සෙෂන් එකේ අන්තිමට Q&A සෙෂන් එකක් අපි ඔයගලන්ට දෙනවා. ඉතින් ඒ අවස්ථාවේදී ඔයගලන්ට ප්‍රශ්න තියෙනවා නම් ඔයගලන්ට ඉදිරිපත් කරන්න පුළුවන් අපේ රිසෝස් පර්සන්ලාට. ඉතින් ඒ වෙනකන් අපිත් එක්ක රැඳීම කියලා ආරාධනා කරමින් අපි පළවෙනි අපේ ස්පීකර් ආරාධනා කරන්න මේ සූදානම් වෙන්නේ. අපේ පළවෙනි ස්පීකර් තමයි කොළඹ විශ්වවිද්‍යාලයේ plant biotechnology special degree එක first class එකක් සහිතව සම්පූර්ණ කරලා වර්තමානයේ Mass Holding Senior Executive of Environmental Sustainability විදිහට රැකියාවේ නිරත වෙන රිෂාන් සම්පත් සර්. ඉතින් සර් අපි මුලින්ම කොළඹ විශ්වවිද්‍යාලයේ අධ්‍යාපන ලැබපු කාලය පිළිබඳව කතා කරලා ඉතින් කොහොමද සර් අධ්‍යාපන කටයුතු එක්ස්ට්‍රා කරිකුලර් ඇක්ටිවිටීස් එක්ක බැලන්ස් කරගන්නේ? එතකොට මේ ස්පෙෂල් ඩිග්‍රී එකක් කරනවා කියන්නේ බොහොම අමාරු කාර්යයක්. එතකොට මේ ස්පෙෂල් ඩිග්‍රී කාලය ඇතුළතදී රිසර්ච් එකක් කරන්න තියෙනවා. කොහොමද මේ රිසර්ච් එක්ස්පීරියන්ස් එක? ඒ වගේම undergraduate training එක කොහොමද සර්ට උපකාරී වුණේ වර්තමානයේ සර් ඉන්න තැනට එන්නේ? ඒ වගේම සර් අපේ ඔඩියන්ස් එක බොහොම උනන්දුවෙන් බලාගෙන ඇති plant biotechnology special degree එකක් කරපු කෙනෙක්ට මොන වගේ opportunities තියෙනවද කියලා දැනගන්න. ඉතින් සර් මේ අවස්ථාවේ අපේ ඔඩියන්ස් එකට මේ දේවල් ගැන පොඩ්ඩක් දැනුවත් කිරීමක් කරමු. Thank you Devindi and ඉස්සෙල්ලාම මම හිතන්නේ මම thanks කරන්න ඕනි පොඩ්කාස්ට් එකට මේ අවස්ථාව ලබා දුන්නට. මේ බොහොම සතුටුයි මොකද අපි ඉන්න කාලෙත් පොඩ්කාස්ට් එක තිබ්බා දැනුත් මේ වගේ ඒ විදිහට මීටත් වඩා වැඩි දියුණු කළ මේ වගේ opportunities දෙන එකට සහ මේ වගේ event organize කරන එක ගැන. ඉතින් මේ මම හිතන්නේ දෙවිඳි ප්‍රශ්න ගොඩක් ඇහුවා. මම පටන් ගන්නම් මේ මම හිතන්නේ මම පටන් ගන්නම් second year එකේ ඉවර වෙලා third year එකේ special select වෙන තැනින් පටන් ගන්නවා. මොකද මම හිතන්නේ මෙතන අපිත් එක්ක join වෙලා ඉන්නේ ගොඩක් first years and second years ලා. ඉතින් ඒගොල්ලෝ මම හිතන්නේ මට කිව්ව විදිහට very recently ඒගොල්ලන්ගේ මේ third year special selection එකට යන්න තමයි plan කරලා තියෙන්නේ. ඉතින් ඒක නිසා මම එතනින් පටන් ගන්නම්. මම ඇත්තටම first 2 years ඉවර වෙලා third year biotechnology special එකට apply කළා. ඒක හම්බ වුණා. එතකොට special එක ගැන කිව්වොත් එහෙම මම හිතන්නේ අපි අවුරුදු දෙකක් එක ඉවර වෙලා academic ගැන පැත්තෙන් ඉස්සෙල්ලා මම academic පැත්තෙන් කතා කරන්න. ඒකේ academic achievements ටික ඉවර කළා. මම හිතන්නේ මට පුළුවන් මම හිතන්නේ මම හොඳට academic achievements ටික කරන්න ඇති කියලා. මොකද අවුරුදු දෙක ඉවර වෙනකොට first class එකක් එක සහ ඒ අවුරුද්දේ plant science department එකේ batch top වෙන්න හැකියාවක් හම්බුණා මට. ඒක ඉවර කළා මම හිතන්නේ දෙවිඳි අහුවා මගේ රිසර්ච් එක ගැන. ඔව් මම හිතන්නේ හැමෝම දන්නවා අපේ plant science, plant biotechnology and bioinformatics කියන ස්පෙෂල් ඩිග්‍රී තුනේම full year research එකක් තියෙනවා. fourth year second semester එකේ. ඉතින් එතකොට මට හම්බ වුණේ අතර මම select කරගත්තේ plant species කීපයක ඒ වගේ කොහොමද bioactivities related research එකක් තමයි මම කළේ. How to find bioactivities of some selected plant species කියලා තමයි මගේ topic එක තිබ්බේ. ඉතින් ඒකෙදි ලංකාවේ තිබ්බ එක site කීපයක් තිබ්බ serpentine site කියලා මම හිතන්නේ ගොඩක් අය දන්නවා. ඉතින් මේ ගිහිල්ලා ඒක මේක ඇත්තටම wetlet related research එකක්. ඔයගොල්ලෝ දන්නවා ඇති plant biotechnology සහ plant sciences අයට ගොඩක් වෙලාවට wetlet related සහ field related research හම්බ වෙනවා. ඒ වගේම bioinformatics අයට computer based research හම්බ වෙනවා. ඉතින් මගේ එක ගොඩක් වෙලාවට wet lab related research එකක්. ඉතින් ඒක කරලා ඉතින් ඇත්තටම මම හිතන්නේ research එක ගැන මම හිතන්නේ ඉස්සරහට කතා කරා. මම හිතන්නේ අපේ panel එකේ ඉන්නවා මම හිතන්නේ PhD holders ලා PhD කරන කට්ටිය. ඉතින් ඒගොල්ලන්ට මම හිතන්නේ මේ ගැන ලොකු idea එකක් දෙන්න පුළුවන් මට වඩා. ඉතින් ඒක කොහොමද apply වෙන්නේ කියන එක ඒගොල්ලෝ මම හිතන්නේ කතා කරයි especially for the higher studies වලට. ඉතින් මේ මම හිතන්නේ ඒක ඒ විතරක් නෙමෙයි. දැන් මම කතා කරන මම industry එකේ කෙනෙක් විදිහට join වෙච්ච නිසා මෙතනට ඒකෙදී අපි ඒකේ අපි gain කරන knowledge එක experience එක how to do a research, how to write a thesis ඒ හැම දෙයක්ම මම හිතන්නේ industry එකට ආවමත් ඒ විදිහටම අපිට use කරන්න වෙනවා. සමහර වෙලාවට experience අපිට ගොඩක් වැදගත් වෙනවා. ඉතින් ඒ පැත්තෙන් තමයි මම academic field එක ගැන ලොකුවට කතා කරන්න යන්නේ. මොකද මම හිතන්නේ academic ගැන කතා කරන්න අපේ channel එකේ ගොඩක් කට්ටිය ඉන්නවා. මම හිතන්නේ අනිත් කට්ටිය ඔක්කොම higher studies related කට්ටිය නිසා මම ඒගොල්ලන්ට ඒ අවස්ථාව දෙන්න මම academic මේක මෙතනින් නවත්තලා මම හිතන්නේ දෙවිඳි මගෙන් ඇහුවා කොහොමද undergraduate එකේ අනිත් activities balance කරගත්තේ කියන එක. හොඳ ප්‍රශ්නයක් ඇත්තටම. ඉතින් මේ මම හිතන්නේ අපේ
අපේ කට්ටිය මම හිතන්නේ ස්පෙෂල් සිලෙක්ට් වෙනවා සහ ජෙනරල් ඩිග්‍රී කියලා දෙයක් තියෙනවා. ඉතින් ස්පෙෂල් එකකට ආවහම මම හිතන්නේ අපි වැඩිපුරම බර දෙන්න ඕනි ඇකඩමික් දේවල් වලට. මොකද ස්පෙෂල් ඩිග්‍රියක් කරනවා කියලා කියන්නේ ජෙනරල් ඩිග්‍රියට වඩා ටිකක් බැරෑරුම් දෙයක්. ඉතින් ඒක නිසා අපි ඇකඩමික් දේවල් වලට මේකදී බර දෙන්න ඕනි අනිවාර්යයෙන්ම. ඒත් එක්කම ඉතින් මම ඇත්තටම ඇකඩමික් දේවල් වගේම එක්ස්ට්‍රා කරිකුලර් ඇක්ටිවිටීස් කරා. මම හිතන්නේ වර්ක්ෂොප් එකේ මම මේ අවුරුදු ප්‍රෙසිඩන්ට් වෙලා හිටියා. ඒ විතරක් නෙමේ University of Colombo එකේ තිබ්බ Buddhist Association එකේ vice president. එතකොට science faculty එකේ තිබ්බ Buddhist Association එකේ treasurer වගේ post කීපයක් දරුවා. ඒ වගේම මම හිතන්නේ තාමත් අපි තියෙනවා computer launch එකේ හිටපු admin කෙනෙක් මම. මම හිතන්නේ අපේ අවුරුද්දේ අපි media based organization එකක් Colombo Beacon කියලා පටන් ගත්තා. ඉතින් ඒකේ co-founder කෙනෙක්. ඉතින් ඔය වගේ academic වගේම non academic activities උත් undergraduate කාලේ. ඉතින් ඔය ටික තමයි මගේ undergraduate කාලය ගැන කිව්වොත්. ඉතින් මම හිතන්නේ දේවින්දි ඒ පැත්තදීම මගෙන් අහුව කොහොමද මේවා දැන් ඉන්න පොසිෂන් එකට රිලේට් වෙන්නේ කියලා. ඔව් ඇත්තටම හොඳ ප්‍රශ්නයක්. ඉතින් මේ දැන් මම මාස්ටර්ලින්ස් MS Capital කියන private company එකේ environmental sustainability senior executive කෙනෙක් විදිහට වැඩ කරනවා. ඒක මගේ current role එක. ඒක ඉතින් ඒකෙදි මේක කෙලින්ම මම හිතන්නේ අපි academic දේවල් වලින් ගත්ත knowledge එකෙන් කරගෙන යන දෙයක්. ඉතින් ඒකෙදි මේ ඉගෙන ගත්ත දේවල් ගොඩක් වැදගත් වෙනවා. මම හිතන්නේ පස්සේ මට මේක ගැන කතා කරන්න පුළුවන්. ඉතින් ඒක අනිත් එක තමයි එතකොට ඊට අමතරව මම හිතන්නේ ගත්ත knowledge එක මේ job එක විතරක් නෙවෙයි. මම currently යාලා සිලෝන් organic කියලා ලංකාවේ leading export company එක director කෙනෙක් විදිහට වැඩ කරනවා. සහ තව companies කීප එක වැඩ කරනවා. ඉතින් මේ knowledge එක ඇත්තට මේ සියලුම දේ ලැබුණේ මේ plant science special degree එකෙන් especially ඒකෙදි ගත්තේ knowledge එක කොහොමද අපි external parties එක deal කරේ. ඉතින් ඒ වගේ දේවල් මම හිතන්නේ මට මේ space එකට එන්න වැදගත් වුණා කියලා. Thank you Rishan sir. අපි අපේ ඊළඟ ස්පීකර් ගැන කතා කරනවා නම් එයා plant science department එකේම තවත් graduate කෙනෙක්. ඒ තමයි සුපුන් පාවුලුවගේ sir. ඉතින් මේ සුපුන් sir එයාගේ masters degree complete කරන්නේ Canada වල Forest Research Institute at University of Quebec වල. ඊට පස්සේ sir ලංකාවේ Ministry of Environment එකෙන් කරන Flora Group of Environmental Sensitive Area project එකේ volunteer කෙනෙක් විදිහට work කරනවා. ඉතින් මම සර්ට ආරාධනා කරනවා සර්ගේ යුනිවර්සිටි එක්ස්පීරියන්සස්, සර්ගේ MSc එක ගැන වගේම සර් දැනට කරන වැඩ ගැනත් අපිත් එක්ක ෂෙයා කරගන්න එකතු වෙන්න කියලා. සුපුන් සර්. බොහොම ස්තුතියි මට මේකට ආරාධනා කරාට. මම හිතන්නේ මම ඇහෙනවා ඇති. ඔව් සර් ඇහෙනවා. හරි. මම 2015 ඒ අවුරුදු දෙකේ තමයි plant science department එකේ plant science special degree එක හැදෑරුවේ. එතකොට ඇත්තට මට first second year එකේදී ලොකු idea එකක් තිබ්බේ නැහැ මම botany කරන්න ඕනේ එහෙම කියලා. පස්සේ හැබැයි අපේ ආශිර්වාද මැඩම්ගේ ඊට පස්සේ චන්ද්‍රිකා මැඩම්ගේ plant life variety of microbial life වගේ ඒ වගේ courses කරද්දී ආසාවක් ඇති වුණා ශාක ගැන, ඊට පස්සේ දිලීර ගැන, ඊට පස්සේ ඒ සම්බන්ධ botany subject ගැන ඉගෙන ගන්න ඕනේ කියලා. ඊට පස්සේ මම special එකට apply කරාට පස්සේ හතරවෙනි අවුරුද්දේදී ඒ කියන්නේ 4th year එකේ research එකට මම තෝරගන්නේ ශ්‍රීපද රක්ෂිතේ ශාක විවිධත්වය ගැන පරීක්ෂණ පවත්වන්න. එතකොට එතන තමයි මට ගොඩක්ම experience එකක් හම්බ වෙන්නේ botany වල. මට මොන වගේ දේවල්ද කරන්න පුළුවන්, මම මොන වගේ දේවල් වලටද කැමති. ඒ වගේ එතකොට ගොඩක් ecology, biodiversity conservation, taxonomy, plant systematics අර ඒ වගේ subject කරන්න අපේ හැමෝගෙම plant science special කරපු හැමෝගෙම ඒ දැනුම ඒ ආසාව වැඩි වෙන්න පටන් ගත්තා. එතකොට දැන් plant biotechnology, plant science අපි special degree දෙකේම ගොඩක් සමානකම් තියෙනවා. හැබැයි plant science degree එකේ අපි ගොඩක්ම කරන්නේ field based activities. ඒ කියන්නේ අපි කැලේට යනවා, කැලේ observe කරනවා, ඒ ශාක විවිධත්වය අඳුන ගන්නවා. ඒක කොහොමද scientifically විද්‍යාත්මකව කොහොමද අපි ඒවා වර්ගීකරණය කරන්නේ, ඒවා කොහොමද conserve කරන්නේ, ඒ වගේ දේවල් ගොඩක් ඉගෙන ගත්තා. එතකොට ඒ ඔස්සේ තමයි මම මගේ ඩිග්‍රී ඉවර කරලා මාස්ටර්ස් වලට යන්න ඒ පන්නරේ ලබා ගන්නෙ. එතකොට
මගේ මාස්ටර්ස් උපාධිය කරන්න මම තෝරගන්නේ කැනඩාව. එතනදී මම ගොඩක්ම ස්ටඩි කරන්නේ ශාක ඒ කියන්නේ ඩිග්‍රේඩඩ් එන්වයරන්මන්ට් වල. ඒ කියන්නේ පුනර්ජනනය කරන්න පුළුවන් ශාක පද්ධති වගේ දේවල්, ඉකෝසිස්ටම්ස් කොහොමද පුනර්ජනනය කරන්නේ, ඒකට කොහොමද මයික්‍රෝරයිසේ එතකොට ශාක ඒ සම්බන්ධකම් කොහොමද උපයෝගී කරගන්නේ වගේ දේවල්. ඉතින් ඒ ඔස්සේ මම අවුරුදු 2ක් කැනඩාවේ මගේ මාස්ටර්ස් උපාධිය කරනවා. එතකොට මම මගේ මාස්ටර්ස් උපාධිය ඉකොලොජි වලින් කරන්නේ. ඉතින් මම හිතන්නේ ප්ලාන්ට් සයන්ස් ස්පෙෂල් ඩිග්‍රී එකකින් ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් වුණා මගේ මාස්ටර්ස් වලට මට උපයෝගී කරගන්න. ඇත්තටම යාලා ගොඩක්ම බලාපොරොත්තු වුණේ අපේ රිසර්ච් ඇබිලිටි එක. එතකොට රිෂාන් අයියා කිව්වා වගේම අපේ 4 වෙනි අවුරුද්දේදී අපිට අවුරුද්දක් පුරාවට රිසර්ච් එකක් කරන්න තියෙනවා. 8ක රිසර්ච් එකක්. ඒතර ඒකත් එක්ක ඇසෝෂියේටඩ් ක්‍රෙඩිට්ස් ගොඩක් තියෙනවා. අසයින්මන්ට් එකක් කරන්න ඕනේ, ලිටරචර් රිවිව් ලියන්න ඕනේ. ඒ කියන්නේ සයන්ටිෆික් රයිටින්, ඊට පස්සේ ස්ටැටිස්ටිකල් ඇනලිසිස්, ඩේටා ඇනලිසිස් මේ හැමදේම ගැන ලොකු පන්නරයක් ලබා ගන්න පුළුවන් වෙනවා මේ අවුරුද්ද ඇතුළතදී. එතකොට මම ප්ලාන්ට් සයන්ස් ස්පෙෂල් ඩිග්‍රී එකේ තියෙන දේවල් ගැන කතා කරොත් විශේෂයෙන්ම අපිට හම්බෙච්ච අපි 3 දෙනෙක් ස්පෙෂල් එක කරා. ඒ 3 දෙනාටම හම්බුනේ ෆීල්ඩ් බේස් රිසර්ච්. එතකොට අපි හැමෝම කැලේට ගිහිල්ලා ඒ තියෙන අපිට අදාළ ටොපික් එකට අදාළ ෆීල්ඩ් වර්ක් කරලා මාස ගණන් අපි ඒ ඩේටා එකතු කරලා ඊට පස්සේ ලැබ්ස් වලට ඇවිල්ලා ඒ ඇනලිසිස් කරලා ඒ විදිහට තමයි අපි ඩෙවලොප් කරගත්තේ අපේ රිසර්ච් එක. ඇත්තටම ප්ලාන්ට් සයන්ස් ස්පෙෂල් ඩිග්‍රී එක හරිම ඒ කියන්නේ ආස හිතන ඉන්ට්‍රෙස්ටිං ස්පෙෂල් ඩිග්‍රී එක. මම අදටත් පොඩ්ඩක් අපසතවලු වෙන්නේ නැහැ ස්පෙෂල් එක කරපු එක ගැන. මම අදටත් වැඩ කරන වොලන්ටියරින් කරන ඊට පස්සේ මේ හැම ප්‍රොජෙක්ට් එකටම මට ඒ දැනුම ඇත්තටම උපකාරී වෙනවා. ස්පෙෂලි ටැක්සොනොමි, සිස්ටමැටික්ස් වගේ සබ්ජෙක්ට් මම හිතන්නේ අපිට එළියෙන් ඉගෙන ගන්න පුළුවන් කියලා. ඒ යුනිවර්සිටි එකේ ලබාගත්ත ඒ බේසික් නොලෙජ් එක අදටත් පාවිච්චි කරන්න පුළුවන්. මම හිතන්නේ මම PhD යන්න ඉන්නේ මේ අවුරුද්දේ. මම හිතන්නේ මට එතනදිත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒක ගැන ගොඩක් සතුටුයි. මම හිතන්නේ අපි තව ඉස්සරහට කතා කරමු තවත් අපිට තියෙන ප්‍රශ්නත් එක්ක. Thank you sir. ඉතින් දැන් අපිත් එක්ක මේ වෙලාවේ කතා කරන්න ලෑස්තිනේ තවත් plant biotechnology special degree එකක් හදාරපු කෙනෙක් සහ වර්තමානයේ ඔක්ලහෝමා ස්ටේට් යුනිවර්සිටි එකේ මාස්ටර්ස් පළව කරන කෙනෙක්. ඒ අමන්ද මිස්. ඉතින් මිස් කොහොමද මිස්ගේ undergraduate life එක කොහොමද කොළඹ යුනිවර්සිටි එකේ Faculty of Science වල Department of Plant Science වල අධ්‍යාපනය ලබන්න හම්බෙච්ච කාලේ ස්පෙෂල් ඩිග්‍රී එක ෆලෝ කරන කාලේ මිස් මොන වගේ එක්ස්පීරියන්සස්ද හම්බුනේ? ඉතින් වර්තමානයේ මිස් මාස්ටර්ස් ෆලෝ කරගෙන ඉන්නවා. ඒ වගේම abroad ලංකාවෙත් නෙමෙයි. එතකොට කොහොමද මේ undergraduate training එක මිස්ට අද වර්තමානයේ ඉන්න තැනට එන්න උපකාරී වෙන්නේ? ඒ වගේම මිස් ඔය වගේ opportunities higher studies වලට යද්දී plant biotechnology special degree එකක් හදාගෙන අපේ ස්ටුඩන්ට් කෙනෙක්ට හම්බ වෙන්නේ කියලා අපි මේ වෙලාවේ කතා කරමු. Miss, we can't hear you. Mic is on. මම ආමන්දා මම ප්ලාන්ට් සයන්ස් ඩිපාර්ට්මන්ට් එකේ බයෝටෙක්නොලොජි ස්පෙෂල් එක කරේ 2016 අවුරුද්දකේ. එතකොට මගේ අන්ඩර්ග්‍රැජුවේට් රිසර්ච් එක උනේ analysis of selected plant extract on human cancer cells. ඉතින් මට කියන්න තියෙන්නේ එතකොට ගොඩක් අය හිතනවා plant biology හරි botany හරි කිව්වහම ඒක plant conservation විතරයි නැත්නම් ගස් plant evolution ගැන විතරයි ඉගෙන ගන්න තියෙන්නේ එහෙම හිතනවා ගොඩක් අය. එහෙම නෑ මේක නිකන් plant biology කියන්නේ integrative subject එකක්. molecular biology එතකොට microbiology ගොඩක් ඒවා included. එතකොට මම ඇත්තරම plant biology select කරගන්න හේතුව තමයි මටත් අර කලින් සල කිව්වා වගේ එහෙම කැම්පස් ආවට පස්සේ හරි second year ඒ කියන්නේ එහෙම මුලින් ඉඳලම තිබුණ නැහැ මේ මම මොකද්ද select කරගන්න special එක එහෙම කියලා. මට interest එකක් ආවේ plant biotechnology ඉගෙන ගන්න ගොඩක්ම චන්ද්‍රිකා නානාකාර මැඩම්ගේ මයික්‍රෝබයොලොජි courses. මොකද ඒ දවස් මම හිතන්නේ තාමත් අර ඇඩ්වාන්ස් මයික්‍රෝබයොලොජි කියලා අර ඇත්තටම අපිට ආස හිතුණා ඒවා ඉගෙන ගන්න. මේ ඉතින් මට ඇත්තටම ඕන වුණා මයික්‍රෝබයොලොජි තව ඉගෙන ගන්න. මේ ඒක තමයි මට ඉන්ට්‍රෙස්ට් එකක් ආවේ මේ ප්ලාන්ට් සයන්ස් ඩිපාර්ට්මන්ට් එකට ජොයින් වෙන්න. මේ
ඊට පස්සේ මම ඇත්තටම දිගටම කරේ plant microbiology නෙමෙයි. ඊට පස්සේ මගේ undergraduate research එකත් එක්ක මම වැඩ කරේ අනිල් සර් එක්ක. ඒතකොට මම ඒකෙදි කරේ මම plants select කරගෙන එක જાතිය plants 7ක් විතර select කරගෙන මම analyze කරා මේ මොනවාද මේ plants වල තියෙන chemical properties human cancer cells නැති කරන්න මරන්න පුළුවන් මොනවද තියෙන properties කියලා මේ මම analyze කරා. ඉතින් ඒක හරිම interesting research එකක්. ඒතකොට මම ඒක කරේ medical faculty එකෙත් මගේ supervisor කෙනෙක් හිටියා ප්‍රීති madam. medical faculty එකේ තමයි ගොඩක් මගේ වැඩ කරේ. ඉතින් ඒතර මම කියන්න කැමති අර කවුරු හරි හිතන් ඉන්නවා නම් මේක ගස් ගැන විතරයි ඉගෙන ගන්න තියෙන්නේ එහෙම නැහැ. මේ එතකොට අනිල් සර් ගොඩක් වෙලාවට හැමතිස්සෙම කිව්ව දෙයක් තමයි තව අවුරුදු 50කින් විතර කොහොමද ලෝකෙට කන්න දෙන්නේ කියන එක. එතකොට ඇත්තටම plant biologistලා විදිහට අපිට තමයි ගොඩක්ම වගකීමක් තියෙන්නේ තව අවුරුදු 50කින් ලෝකෙට කන්න දෙන්න. මේ එතකොට හැබැයි ඒක කරන්න ඕනේ අපි plants conserve කරගන්නත් ඕනේ. වනාන්තර ආරක්ෂා කරගන්නත් ඕනේ. ඒ වගේම අපේ harvest එක පළදාව වැඩි කරගන්නත් ඕනේ. ඉතින් plant biologistලා විදිහට අපිට ලොකු වගකීමක් තියෙනවා ඒක ගැන. ඒක තමයි මම මේකට join වෙන්න මගේ special එකට join වෙන්න ඇත්තටම interests උනේ. ඊට පස්සේ දැන් මම වැඩ කරන්නේ ඔක්ලහෝම යුනිවර්සිටි එකේ ULab එකේ මගේ ප්‍රොජෙක්ට් එක තමයි role of amino acids in plant immunity. එතකොට මම analyze කරනවා මොනවාද molecular mechanisms plants වල තියෙන අපිට වැඩි මේ plant immunity එක වැඩි කරන්න පුළුවන්. plant disease වලට තියෙන resistance එක වැඩි කරලා plant කොහොමද immunity එක වැඩි කරන්න පුළුවන්. හැබැයි plant එකේ growth එකත් අඩු කරන්න නැතුව තියාගෙන කොහොමද amino acids වල role එක අපිට වෙනස් කරන්න පුළුවන්. ඒක තමයි මගේ project එක. ඉතින් දැන් අපේ plant biology අපේ department එකෙන් මට ලැබුණ support එක තමයි ඉතින් මම ඇත්තටම ඒ කියන්නේ molecular biology කියන එක හිතන් හිටියේ නිකන් කරන්න බැරි දෙයක් වගේ ඇහැට පේන්නේවත් නැහැ. කොහොමද මේවා කරන්න කියලාවත් හිතා ගන්න බෑ. ඇත්තටම ලෝකෙ මේවා වෙනවද කියලා හිතා ගන්නවත් බැරුව තමයි හිටියේ. ඒ වුණාට අපිට තිබුණ එක course එකක් plant molecular biology course එකක්. අපි ඒකේ කරා කොහොමද ගහක් අලුත් ජීන් එකක් දාලා transform කරන්නේ. ඒක තමයි අපේ මුළු ප්‍රැක්ටිකල් එකේ මොලිකියුලර් බයොලොජි ප්‍රැක්ටිකල් එකේ මුළු තිබුණේ. මුළු සෙමෙස්ටර් එකේම අපි කරේ ජීන් එකක් මයික්‍රෝබයොලොජිස්ට් කෙනෙක් මයික්‍රෝබයොලොජි මයික්‍රෝ ඕගනිසම් කෙනෙක්ට ට්‍රාන්ස්ෆෝම් කරලා ඊට පස්සේ එයාගෙන් ඒක ප්ලාන්ට් එකට ට්‍රාන්ස්ෆෝම් කරලා කොහොමද ට්‍රාන්ස්ෆෝම්ඩ් ප්ලාන්ට් එකක් හදාගන්නේ කියන එක. ඉතින් ඒක ඇත්තටම හරිම ප්‍රයෝජනවත් වුණා මට මෙහෙ ඇවිල්ලා වැඩ කරන්න. මොකද මම මෙහෙ කරන්නේ ගොඩක් ප්ලාන්ට් ට්‍රාන්ස්ෆෝමේෂන්. ඉතින් මෙහෙ ඇවිල්ලා වැඩ කරද්දී මම ටීචිං ඇසිස්ටන්ට් කෙනෙක්. ඒතකොට මට තේරෙනවා කොහොමද අපිට ප්ලාන්ට් සයන්ස් ඩිපාර්ට්මන්ට් එකෙන් මේ ලංකාවෙත් තිබුණු බෑකප් එකයි කොහොමද මේ කියන්නේ මෙහෙට වඩා ඇත්තටම ගොඩක් හොඳයි අපිට තිබුණ අපේ සර්ලා මැඩම්ලා අපිට දුන්න ඒවා අපේ ප්‍රැක්ටිකල්ස් හරිම මේ ගොඩක් උදව් වෙනවා මෙහෙ ඇවිල්ලා වැඩ කරන්න. කම්පෙයාර් කරාම නොලෙජ් එකත් එක්කත් කොහොමද අපි සයන්ටිෆික් ෆීල්ඩ් එකේ ඇප්ලයි කරන්නේ අපි ඉගෙනගත්තු ඒවා උදාහරණයක් විදිහට දැන් කලින් සර්ලා කිව්වා වගේ අපේ රිසර්ච් එකේ තිබුණා ලිටරචර් රිවිව් එකක් ලියන්න. ඒතර මම මෙහෙත් ඇවිල්ලා රිවිව් පේපර් එකක් ලියනවා. මෙහෙ ළමයින්ගේ ලැබ් රිපෝට්ස් උයි අපි ලියපු ලැබ් රිපෝට්ස් උයි ගත්තාම අපිට ලොකු වෙනසක් තේරෙනවා. අපි කොච්චර ඒ අතින් ගොඩක් උඩද ඉන්නේ කියන එක. ඉතින් ප්ලාන්ට් බයොලොජි ඩිපාර්ට්මන්ට් එකෙන් අපිට ගොඩක් ඒ වගේ ලොකු සපෝට් එකක් දුන්නා සහ අපිට ගොඩක් උදව් කරා ඒ වගේ එක්ස්පීරියන්ස් එකක් ගන්න. දැන් 4th year එකේ ඉන්නකොට ලිටරචර් රිවිව් එකක් ලියනවා කියන්නේ මට දැන් තේරෙනවා ඒක කොච්චර ලොකු වැඩක්ද අපි කරලා තියෙන්නේ කියලා. ඉතින් ඒ තමයි මට ප්ලාන්ට් බයොලොජි ඩිපාර්ට්මන්ට් එකෙන් ලැබුණ සපෝට් එක මෙහෙ ඇවිල්ලා ගොඩක් වැඩ කරගන්න. එතකොට අපි එක්ස්ට්‍රා කරිකියුලර් ඇක්ටිවිටීස් විදිහට බොට්සොක් එකේ ගොඩක් වැඩ කරා. අපි හරිම කැමැත්තෙන් ඒවා කරේ.
ඊට පස්සේ මෙහෙ ඇවිල්ලා ගොඩක් STEM ෆීල්ඩ් එකේ සයන්ස් ටෙක්නොලොජි ඒ ෆීල්ඩ් එකේ ඉන්න ගොඩක් වෙලාවට ඇමරිකන් අය ගත්තොත් එහෙම ටිකක් අඩුයි. මේ ගොඩක් වෙලාවට එන්නේ ඒෂියන් අය. අපේ රටවල් වල අය කැමති මේ ෆීල්ඩ්ස් වලට. ඉතින් අනිත් එක අපේ රටවල් වල යුනිවර්සිටිස් වලින් ලැබෙන දැනුමත් එක්ක ඒගොල්ලන් කම්පෙයාර් කරලා ඒගොල්ලන් හරිම කැමති මේ අපිව ගන්න මෙහෙට. මේ ඒගොල්ලන්ගේ ප්‍රොජෙක්ට්ස් වල වැඩ කරන්න. ඉතින් ඔපචුනිටිස් තියෙනවා ගොඩක්. මේ ඉතින් මහන්සි වෙලා වැඩ කරන්න ඕනේ. ඒක තමයි මට කියන්න තියෙන්නේ. ඉතින් මම ඔයගලන්ට විශ් කරනවා මේ අපේ ප්ලාන් සයන්ස් ඩිපාර්ට්මන්ට් එකට ජොයින් වෙන්න කියලා රික්වෙස්ට් කරනවා. Thank you Amanda miss. අපි ඊළඟට සම්බන්ධ කරගන්නේ ප්‍රභාත් සර්ව. ප්‍රභාත් සර් එහෙම නැත්නම් ශ්‍රී සර් කියන්නේ ප්ලාන් සයන්ස් ඩිපාර්ට්මන්ට් එකේ බයෝ ඉන්ෆර්මැටික්ස් ස්පෙෂල් ඩිග්‍රී එකක් කරපු කෙනෙක්. ඒ වගේම තමයි සර් දැන් PhD එක කරන්නේ බයෝ ඉන්ෆර්මැටික්ස් and බයෝකෙමිස්ට්‍රි ඒරියාස් වලින්. ඉතින් අපි කැමතියි දැනගන්න සර් කොහොමද යුනිවර්සිටි ලයිෆ් එක ගත කළේ, මේ ෆීල්ඩ් එකෙන් හයර් ස්ටඩීස් ඇප්ලයි කරපු විදිහ, දැනට සර් කරන ස්ටඩීස් ගැන වගේම මේ ෆීල්ඩ් එකේ තියෙන ෆියුචර් ඔපචුනිටිස් ගැන. ඉතින් ප්‍රභාත් සර්. Thank you. Excuse me. Thank you මේ අවස්ථාව ලබා දුන්නට. මේ එතකොට මම කරේ bioinformatics undergraduate course එක. එතකොට ඒකට එන්න ඉතින් මම පළවෙනි අවුරුදු දෙකේම අපිට අදාළ මම කරපු කාලේ තිබ්බා. ඒ කියන්නේ compulsory courses වගේක් select කරගන්න. ඒව කරලා එතකොට second year එකට එද්දී මේ එතකොට අපි දැනන් හිටියා මේ මම බයෝඉන්ෆර්මැටික්ස් කරන්න කියලා තමයි මම තීරණය කරගෙන හිටියේ. එතකොට ඊට පස්සේ ඒකින්ද මම ඊට පස්සේ third year එකේදී මම බයෝඉන්ෆර්මැටික්ස් වලට apply කරා. මොකද මම කැමැත්තක් තිබ්බේ computer science biology degree එකයි දෙකම මේ මිශ්‍ර වෙන දෙයක් කරන්න තමයි මම කැමැත්තෙන් හිටියේ. ඒකින්ද බයෝඉන්ෆර්මැටික්ස් මම මේ handbook එකේ තියෙනවා දැක්කම මම ගොඩක් සතුටු වුණා. එහෙම එකක් මට මේ University of Columbia එකෙන් ඉගෙන ගන්න ලැබීම ගැන. ඊට පස්සේ third year එකේ fourth year එකේ අපේ course එකේ විශේෂත්වයක් තියෙන්නේ computer science courses ගොඩක් අපි ගත්තේ UCSC එකේ. එතකොට එතකොට අපි computer science පැත්තත් හොඳටම අපිට මේ cover වෙන ඒ පැත්තෙන්. ඊට පස්සේ plant science department එකෙන් අපිට biology පැත්ත හොඳට ඒ කියන්නේ molecular biology, techniques in molecular biology වගේ ගොඩක් හොඳ courses plant sciences department එකෙන් තිබ්බා. එතකොට දැන් මම දැන් කරන්නේ PhD එක මගේ තියෙන biochemistry නේ. එතකොට plant sciences department එකෙන් තිබ්බ අර molecular biology courses එහෙම ගොඩක් උදව් වුණා. මගේ first 2 years PhD course එකේ පළවෙනි අවුරුදු දෙකේම ගොඩක් ඒ වගේ biology පැත්තෙන් තිබ්බ courses මට ගොඩක් උදව් වුණා. ඊට පස්සේ අනිත් ප්‍රශ්නේ මං හිතන්නේ ආහපු undergraduate කාලේ කොහොමද මේ course work එහෙම මේ load එක ගැන. එතකොට කලින් අයියලත් රිෂානයි එහෙම කතා කරා මේ extra curricular work එක කොහොමද මේක balance කරේ කියලා. එතකොට මේ සාමාන්‍යයෙන් ඒ කියන්නේ Rotaract ඒ වගේ Gavel club ඒ වගේ clubs වල මම හිටියේ. එතකොට third year එකට එද්දී ඒ extra curricular workload එක පොඩ්ඩක් අඩු වෙනවා. ඒ කියන්නේ third and fourth year students වලට ගොඩක් අඩුවෙන් තමයි ඒ කියන්නේ එතකොට clubs වල ගොඩක් නිකන් administrative දේවල් වගේ තමයි තියෙන්නේ. එතකොට මේ academic වලට ඒක ගොඩක් බාධාවක් වුණේ නැහැ මම extra curricular work කරපු එක ගැන. තප්ති මට අනිත් ප්‍රශ්නේ අර අමතක වුණා. මොකද අනිත් ප්‍රශ්නේ තුනක් මට අහුවා. Sirගේ current study areas and future opportunities. එතකොට දැන් current study areas තියෙන දැන් මම undergraduate කාලේ කරේ gene regulatory මගේ research එක තිබ්බේ gene regulatory networks in soil resistance of rice කියලා. එතකොට අපි කරේ ඒකත් transcript ඒ කියන්නේ transcriptomic study එකක්. එතකොට අපි බලන්නේ මේ
එක්තරා ස්ටේට්ස් දෙකකදී ජීන්ස් වල අතර තියෙන වෙනස මොකක්ද කියලා තමයි අපේ මගේ අන්ඩර්ග්‍රැජුවේට් රිසර්ච් එකේ තිබ්බේ. ඊට පස්සේ මම මගේ PhD කෝස් එකට ආවට පස්සේ මගේ රිසර්ච් එකත් ඒ කියන්නේ ඒ සම්බන්ධවමයි තිබ්බේ. එතකොට මගේ අන්ඩර්ග්‍රැජුවේට් රිසර්ච් එක ගොඩක් උදව් වුණා. ඒ කියන්නේ ටෙක්නික් එක හැම ගොඩක් උදව් වුණා. එතකොට දැන් මම දැන් කරන රිසර්ච් තියෙන අපි තවත් ට්‍රාන්ස්ක්‍රිප්ටොමික් ස්ටඩි එකක් කරනවා. ඒක කරන්නේ මේ it's transcriptomic study of mice muscles related to muscle injury. එතකොට ඒකෙදිත් අපි කරන්නේ ජීන්ස් අතර තියෙන වෙනස බලනවා. ඒ කියන්නේ injured වෙලා නම් සහ injured නොවන අවස්ථාවලදී. එතකොට මගේ undergraduate research එකේදී මම පාවිච්චි කරපු software techniques ඒ ඔක්කොම ඒකට අදාළ වුණා. ඊට පස්සේ future opportunities ගැන bioinformatics ගැන කතා කරාම ඒක ඇත්තෙම මේ දැන් උදාහරණයක් ලෙස මම මගේ undergraduate course එක තිබ්බේ bioinformatics නේ. ඒත් මම PhD එක කරන්නේ biochemistry වලින්. මේ ඒකට හේතු වුණේ ඒකත් මේ interesting මොකද මේ මම දැන් වැඩ කරන lab එකේ bioinformatics position එකක් open වුණාම තමයි මම ඒකට apply කරේ. ඒක ඇත්තෙම bioinformatics lab එකක් නෙවෙයි biochemistry lab එකක්. එතකොට ගොඩාක් බයෝකෙමිස්ට්‍රි මොලකියුලර් බයොලොජි ලැබ්ස් වල කම්පියුටේෂනල් පැත්ත කරන්න බයෝඉන්ෆර්මැටික්ස් බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙන අය හොයන. ඒකින්ද මම හිතන්නේ ගොඩක් හොඳ ඔපචුනිටිස් තියෙනවා බයෝඉන්ෆර්මැටික්ස් කරනවා. ඒ කියන්නේ ඔයාලගේ ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා නම් කම්පියුටර් සයන්ස් පැත්තෙන් කරන්න සහ බයොලොජි පැත්තෙන් දෙකෙන්ම ඒ කියන්නේ data analytics ඒ වගේ දේවල් කරන්න ගොඩක් හොඳ ඔපචුනිටිස් තියෙනවා. ඒ කියන්නේ පොඩක් එක මම ආයෙත් හරියට විස්තර කරොත් ඒ කියන්නේ බයෝසයන්ස් සිලෙක්ට් වෙලා බයෝසයන්ස් ස්ට්‍රීම් එකේ හිටියට ඒ කියන්නේ සමහර විට අර කම්පියුටර් සයන්ස් පැත්තෙන් ඉදිරියට යන්න ඕන නම් අන්ඩර්ග්‍රැජුවේට් අවුරුදු වලින් පස්සේ ඒ කියන්නේ data analytics තව කම්පියුටර් සයන්ස් වලින් තියෙන image processing ඒ වගේ ලංකාවෙත් හොඳ ෆීල්ඩ් එකක් හැදිලා තියෙනවා මං හිතන හැටියට මේ ඒකෙන් ඉදිරියට යන්න. ඒ ටික තමයි මට කියන්න තියෙන්නේ ඔය කට්ටියට බයෝඉන්ෆර්මැටික්ස් වලට කැමැත්තෙන් ඉන්නවා නම් මේක හොඳ choice එකක් ඔයාලට මේ ඉදිරියට යන්න කියලා මම හිතනවා. තප්තිමන් තාමක් හරි එකක් මිස් වෙනවද තාම හරි කියන්න තියෙනවා මොකද්ද මම දේවින්දි thank you sir අපිත් එක්ක අදහස් බෙදාගත්තට දැන් අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ නිර්මාණිස් ඇය plant biology පිළිබඳ ස්පෙෂලායිසේෂන් එකක් සහිතව කොළඹ යුනිවර්සිටි එකෙන් ග්‍රැජුවේට් වෙලා වර්තමානයේ ග්‍රැජුවේට් ස්ටුඩන්ට් ස්ටඩීස් හදාරමින් ඉන්නවා US යුනිවර්සිටි එකේ. I think මිස් මේ වෙලාවේ කොහොමද මිස් අපිත් එක්ක මිස්ගේ undergraduate study experience එක බෙදා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මිස් මේ වෙලාවේ අපේ audience එක බොහොම කැමැත්තෙන් ඇති දැනගන්න මොන වගේ opportunities ද අපේ plant science department එකේ offer කරන special degrees හදාරීම තුලින් උදා වෙන්නේ කියලා දැනගන්න. ඒ වගේම කොහොමද research එක පිළිබඳව ඒ කියන්නේ research එකක් කරන්නේ කොහොමද මිස්ගේ research එක පිළිබඳ පොඩ්ඩක් කතා කරන්න. Okay, thank you Devindi. මට හරිම සතුටුයි ඔයාලා මේ වගේ දෙයක් කරන එක ගැන plant science department එකෙන් අපේ මේ පොඩි ළමයිව දැනුවත් කරන්න special selection එකේදී මම plant biology special එකක් තමයි කරේ මගේ undergraduate වලදී. එතකොට මගේ special එකේදී මගේ research එක උනේ morphological characterization of Memoxylum umbellatum කියලා plant එකක් ගැන තමයි මම කරේ. Dr. Katriya Rachit එක්ක ඒ කාලෙදී ඇත්තටම මට collaboration එකක් කියලා කියන්න බෑ. නමුත් මෙහි ඒ කාලෙදිත් USA වල ස්ටඩි කරපු කෙනෙක් ලංකාවේදී plant collection එකකට ඇවිල්ලා එයාගේ research එකක පොඩි කෑල්ලක් විදිහට තමයි මම මගේ research එක කරේ. ඒක නිසා මට ඇත්තටම ඒ ස්ටුඩන්ට් එක්ක ඒ කාලෙදිම සම්බන්ධ වෙලා
කොහොමද රිසර්ච් එකක් කරන්නේ කියන එක ගැන වැඩි නිකන් වැඩිපුර දේවල් දැනගන්න අවස්ථාවක් හම්බුණා. මම ඒක ඒ වෙලාවේ ලොකු හොඳ එක්ස්පීරියන්ස් එකක් විදියට දැක්කා. ඒ වගේම දැන් මෙහෙම දෙයක් තියෙනවානේ ප්ලාන්ට් බයොලොජි වලට ආවට පස්සේ සමහර අය හිතනවානේ දැන් ප්ලාන්ට් බයෝටෙක්නොලොජි එතකොට බයෝ ඉන්ෆෝමැටික්ස් කියන ඒවා සම්පූර්ණයෙන් ඒකෙන් වෙනස්. එතකොට ප්ලාන්ට් බයොලොජි කරන කෙනෙක් ඇවිල්ලා කරන්න ඕනේ ප්ලාන්ට් සිස්ටමැටික්ස් හරි ප්ලාන්ට් ටැක්සොනොමික් හරි රිසර්ච් විතරයි කියලා. නමුත් මට අර ඒක ගැන වැඩිපුර පොඩක් කතා කරන්න ඕනි කියලා හිතුණා. මොකද ඒක ඇත්තටම නිකන් මිත් එකක් වගේ දෙයක්. ඔයා ප්ලාන්ට් බයොලොජි කරන්න එනවා නම් ඔයාට ඒකට රිලේටඩ් තව ඩිසිප්ලින්ස් වලින් ඔයාට ඒ රිසර්ච් කිරීමේ හැකියාවක් තියෙනවා. මොකද රිසර්ච් ලිස්ට් එක දැම්මට පස්සේ ලිස්ට් එකේ තියෙනවනේ එක එක ඩිසිප්ලින්ස් වලින් කරන්න පුළුවන් රිසර්ච්. එතකොට ප්ලාන්ට් බයොලොජි කරන කෙනෙක්ට උනත් එහෙම නැත්නම් අනිත් ඩිසිප්ලින්ස් හරි කමක් නැහැ. අනිත් බයෝටෙක්නොලොජි හරි මොනවාද ඉන්ෆෝමැටික්ස් හරි ඒ දෙක උනත් මොනවා උනත් ඔයාට කැමති එකක් වැඩිපුර ඒකට තව ඉන්ටිග්‍රේට් කරන්න පුළුවන් නම් ඇත්තටම කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මම ලංකාවේදී කරේ මගේ රිසර්ච් එක ගොඩක් වෙලාට සිස්ටමැටික්ස් හරි ටැක්සොනොමි හරි පැත්ත බේස් වෙච්ච රිසර්ච් එකක් උනත් මම දැන් මෙහි ඇවිල්ලා මගේ මාස්ටර්ස් එකේදී කරන්නේ වැඩිපුර ෆිසියොලොජි සහ ඉකොලොජි සම්බන්ධ ඉකෝ ෆිසියොලොජි වලට රිලේටඩ් රිසර්ච් එකක් තමයි. ඒක නිසා අර කවුරු හරි හිතාගෙන එනවා නම් මේ සබ්ජෙක්ට් එක කරොත් මට මෙච්චර තමයි කරන්න පුළුවන් කියලා. එහෙම දෙයක් නැහැ. ඇත්තටම ඕගොල්ලන්ට කියන්නේ broad opportunities තියෙනවා මොකද්ද කරන්න පුළුවන් කියන එක ගැන. ඒක ඔයාලගේ choice එක මත තමයි රඳාපවතින department එකෙන් ගොඩාක් opportunities දෙනවා හැම ස්ටුඩන්ට් කෙනෙක්ටම selection එකේදී research එක කරන එක ගැන උනත්. මට ඒක තමයි research එකේදී ගැන වැඩිපුරම කියන්න ඕන උනේ. සහ ඔයාලා ලංකාවේදී කරන රිසර්ච් එක ඇත්තටම ඒකේ ගන්න එක්ස්පීරියන්ස් එක හරිම වැදගත්. මෙහි ඇවිල්ලා දැන් මම ග්‍රැජුවේට් ස්ටුඩන්ට් කෙනෙක් නිසා මම දන්නේ මම දන්නේ ඒක ජොබ්ස් වලට කොහොමද මේ යොදා ගන්න කියලා. නමුත් මම දන්නේ ග්‍රැජුවේට් ස්ටුඩන්ට් කෙනෙක් විදියට මම දන්නවා ඒ ගත්ත එක්ස්පීරියන්ස් එක අපි කොහොමද රිසර්ච් එකක් කරන්නේ, ඒක රිසර්ච් එක ඩිසයින් කරන්නේ, ඒක එක්සිකියුට් කරන්නේ, එතකොට ඒකේ රිසර්ච් කොහොමද එළියට දෙන්නේ, එතකොට රයිටින් කොහොමද, ඒ හැම දෙයක්ම ඇත්තටම ලංකාවේදී අන්ඩර් ග්‍රැජුවේට් රිසර්ච් එකේ ගත්ත එක්ස්පීරියන්ස් එක මට මෙහෙදි හරිම වැදගත් වුණා. ඒක මට කියන්න ඕනේ. ඒ අරුණහම ඒ අරනහම අනිත් එක තමයි දැන් කවුරු හරි හිතන් ඉන්නවා නම් ප්ලාන්ට් බයොලොජි වලට આવුතින් ෆීල්ඩ් වර්ක් විතරයි කරන්න තියෙන්නේ, ප්ලාන්ට් බයෝටෙක්නොලොජි වලට આવුතින් වෙට් ලැබ් විතරයි කරන්න තියෙන්නේ කියලා. ඒකත් කිසිම පදනමක් නැති දෙයක්. ඇත්තටම ඒ කියන්නේ ගොඩක් වෙලාවට එහෙම කරන්න වෙනවා. නමුත් ඔයාට ඒ ඕගොල්ලන්ට ඒක ඕගොල්ලෝගේ choice එක මත තමයි. රිසර්ච් කරන්න කැමති කෙනෙක් නම් දැන් ප්ලාන්ට් බයොලොජි ආපු මගේ යාළුවෝ හිටියා ඕන තරම් වෙට් ලැබ් තියෙන රිසර්ච් කරපු අය. මගේ රිසර්ච් එක ෆීල්ඩ් බේස් එකක් වුණාට මගේ ගොඩක් යාළුවෝ හිටියා ප්ලාන්ට් බයොලොජි කරපු අය. එයාලා වෙට් ලැබ් රිසර්ච් කරපු අය, සමහර අය ෆීල්ඩ් වර්ක් කරපු අය. ඒක ඩිපෙන්ඩ් වෙනවා Tamanට ඕනේ මොකක්ද කරන්න කියන එක මත. ඒ අරුණහම අපේ ඩිපාර්ට්මන්ට් එකේ දැන් සිලබස් ගැන කතා කරොතින් ඇත්තටම ප්ලාන්ට් බයොලොජි කරන අයට ඒ වෙනුවෙන්ම හැදුන සිලබස් එකක් තියෙනවා. බයෝටෙක්නොලොජි ඉන්ෆෝමැටික්ස් වලටත් එහෙම තමයි. නමුත් ඒ හැම සිලබස් එකකදීම මම හිතනවා එයාලට ඕන වෙන ඉන්ටිග්‍රේටිව් ඩිසිප්ලින්ස් ගැන ඉන්ක්ලූඩ් කරලා තමයි රිසර්ච් එක හදලා සිලබස් එක හදලා තියෙන්නේ. ඒක නිසා ඒක ගැන වොරි වෙන්නත් ඕනේ නැහැ. මම දන්නවා අපේ මැඩම්ලා සර්ලා ඒක හරියටම හොඳට කරලා තියෙනවා කියලා. ඊළඟට ඒක තමයි මගේ ග්‍රැජුවේට් ස්ටඩි අන්ඩර් ග්‍රැජුවේට් කාලේ ගැන කියන්න තියෙන්නේ. දැන් ඊට පස්සේ after the graduation මම ප්ලාන්ට් බයොලොජි කරපු නිසා මම දන්නවා මාත් එක්ක තව 7 දෙනෙක් හිටියා. මොකද ඒ 2016 අවුරුද්දේ සිලෙක්ෂන් එකේදී අපේ ඩිපාර්ට්මන්ට් එකට 24 දෙනාම ආවා. 8ක් ගානේ හැම ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකකට. එතකොට මගෙත් එක තමයි යාළුවෝ 7 දෙනෙක් හිටියා. ඒ 7 දෙනාගෙන් මට විතරයි ග්‍රැජුවේට් ස්ටඩීස් කරන්න උවමනාවක් තිබුණේ. අනිත් හැමෝමටම ඕනේ ජොබ්ස් කරන්න. එතකොට මම ග්‍රැජුවේට් ස්ටඩීස් කරන්න කලින් ඩිපාර්ට්මන්ට් එකේ TA කරා.
ඩිමොන්ස්ට්‍රේටර් කෙනෙක් විදිහට වැඩ කරා. මම ඒ වැඩ කරන කාලය අතරතුර අනිත් හැමෝම පර්මනන්ට් ජොබ්ස් වලට ගියා. මම TA කරේ මොකද මට එක්ස්පීරියන්ස් එකක් තියෙන්න ඕනේ කියලා හිතපු නිසා මෙහෙ ඇවිල්ලා මට TA පොසිෂන් එකක් ගන්න. සමහර ප්ලාන් බයොලොජි කරන අය ලංකාවේදී TA කරා ආය ජොබ් එකක් හොයා ගන්නකම් ඒ ඇරුණාම අනිත් හැමෝම පුළුවන් ඉක්මනට හැමෝම ජොබ්ස් වලට ගියා. ඇත්තටම මට ජොබ්ස් ගැන නම් ලොකු අයිඩියා එකක් නෑ. මට මම දන්නා සමහර අය ගවර්න්මන්ට් සෙක්ටර් එකේ වැඩ කරන්න ගියා. සමහර අය ප්‍රයිවට් සෙක්ටර් එකේ වැඩ කරන්න ගියා. ඒ කියන්නේ ඒක සමහරලාට ප්ලාන් බයොලොජිම සම්බන්ධ එකක් නොවෙන්නත් පුළුවන්. එහෙම වෙන්නත් පුළුවන් වෙලාවල් තිබුණා. මම ග්‍රැජුවේෂන් එකෙන් පස්සේ ග්‍රැජුවේට් ස්ටුඩන්ට් කෙනෙක් විදියට ඇප්ලයි කරනකොට එතකොට තව දෙයක් තියෙනවානේ. එතකොට කට්ටිය හිතනවානේ දැන් සමහර ඩිග්‍රීස් වලට වැඩිපුර ඔපචුනිටිස් තියෙනවා, සමහර ඩිග්‍රී ප්‍රෝග්‍රෑම්ස් වලට ඔපචුනිටිස් අඩුයි කියලා. ඇත්තටම එහෙම දෙයක් නැහැ. ඒක තමන් කොච්චර තමන්ම හොඳට රිප්‍රසන්ට් කරනවද ඇප්ලිකේෂන් ප්‍රොසෙස් එකේදී කියන එක තමයි වැදගත් වෙන්නේ. ඒ කියන්නේ තමන් මාකට් කරගන්න තරමට තමන්ට හොඳ යුනිවර්සිටි එකක් හොයා ගැනීමේ හැකියාවක් තියෙනවා. මොන ඩිසිප්ලින් එකෙන්ද ඔයා ග්‍රැජුවේට් උනේ කියන එක කිසිම අදාළත්වයක් නැහැ ඒකට. ඒක විශේෂයෙන්ම කියන්න ඕනේ. මොකද මම දන්නවා මම ස්ටඩීස් කරන කාලෙත් එක මිත්ස් තිබුණා. නිකන් මේ ප්‍රෝග්‍රෑම් එක කරොත් විතරයි යන්න පුළුවන්. මේ ප්‍රෝග්‍රෑම් එක කරොත් අපිට කිසිම මේ ග්‍රැජුවේට් ස්ටඩීස් වලට ෆියුචර් එකක් නැහැ වගේ. ඒ වගේ ඒවනම් හරිම කිසිම පදනමක් නැති කතා කියලා තමයි මට කියන්න තියෙන්නේ. ඒක නිසා ඔයා අනිත් එක දැන් මට කලින් මගේ බැචස් වල අක්කලා අයියලා ආවා ග්‍රැජුවේට් ස්ටඩීස් කරන්න. එයාලා ඕස්ට්‍රේලියා ගිහිල්ලා තියෙනවා, කැනඩා ගිහිල්ලා තියෙනවා, USA ඇවිල්ලා තියෙනවා. ඒ අරනහම මම දන්නවා සමහර කට්ටිය UK ගිහිල්ලා තියෙනවා සහ යන්න try කරන අයත් ඉන්නවා කියලා. ඊට පස්සේ මගේ පල්ලෙහා බැචස් වලත් මම දන්න ගොඩක් හිටපු නංගිල මල්ලිලත් ඇවිල්ලා තියෙනවා. එහෙම බලපුවහම එතකොට ඔයාලට කැමති ඔයාලගේ preferred මොකක් හරි රටක් තියෙනවා නම් ඒ රටේ තියෙන එක requirements තියෙනවා. එක රටවලට universities වලට apply කරද්දී ඒ requirements ඔයාලා fulfill කරලා තියෙනවා නම් ඔයාලට එන්න පුළුවන්. එතකොට තව දෙයක් තමයි සමහර වෙලාවට අපි හිතනවානේ අපිට ඩිරෙක්ට්ලි PhD එකට එන්න පුළුවන් සමහර රටවලට ඩිරෙක්ට්ලි යන්න පුළුවන් මාස්ටර්ස් එකට විතරයි PhD එකකට ගන්නෙ නැහැ මාස්ටර් එකක් නැත්තම් කියලා. ඒක 100%ක්ම ඇත්ත කතාවක් නෙමෙයි. දැන් සමහර අය හිතනවා මාස්ටර්ස් එකකට આવතින් අපිට මේ ඇසිස්ටන්ට්ෂිප් එකක් නැති වෙයි කියලා. මොකද අපි එන්නේ ඇසිස්ටන්ට්ෂිප් එකකට. ඇසිස්ටන්ට්ෂිප් එකක් නැත්තම් ටිකක් ගෙවන්න අමාරු නිසා මෙහි ටියුෂන් ෆී එක අපි ගොඩක් වෙලාවට එන්නේ RA එකකට හරි, ඒ කියන්නේ රිසර්ච් ඇසිස්ටන්ට්ෂිප් එකකට හරි, ටීචින් ඇසිස්ටන්ට්ෂිප් එකකට හරි. නමුත් ගොඩක් මම දන්න යුනිවර්සිටිස් USA වල තියෙනවා මාස්ටර් ස්ටුඩන්ට් කෙනෙක්ට උනත් ෆන්ඩ් කරනවා RA කෙනෙක් විදියට හරි TA කෙනෙක් විදියට හරි සපෝට් කරනවා. ඒක නිසා ඔයගොල්ලන්ට ඕනේ මාස්ටර් එකකට එන්නද PhD එකකට එන්නද ඒක යුනිවර්සිටි එකත් එක්ක කතා කරලා ඔයගොල්ලන්ට ඉස්සරහට ඒ වැඩේ කරගන්න පුළුවන්. කොහොමද? ඒ කියන්නේ ඔයාලට ඕන දේ කරන්න පුළුවන්. කෙලින්ම මාස්ටර් එකක් කරන්න ඕන කෙනෙක්ට PhD එකක් කරන්න ඕනේ නැහැ. එහෙම වුණොතින් මේ ඔයාලට ඒක සිලෙක්ට් කරගන්න පුළුවන් මොකද්ද කරන්න ඕන කියලා. අනිත් එක තමයි මම දැකපු දේ තමයි සමහර වෙලාවට ගොඩක් මගේ පල්ලෙහා බැචස් වලත් අයත් මම දැක්කා, උඩ බැචස් වල අයත් දැක්කා. මම ඒකට වැරද්දක් කියන්නවත් නෙමෙයි. මගේ ඔපිනියන් එක තමයි මම කියන්නේ. ගොඩක් වෙලාවට යුනිවර්සිටිස් වලට ඇප්ලයි කරද්දී ග්‍රැජුවේට් ස්ටුඩන්ට් කෙනෙක් විදියට එන්න ඕනේ වුණාම ගොඩක් අය කරන්නේ යුනිවර්සිටිස් ටිකක් ලිස්ට් එකක් තෝරගන්නවා. උඩම රෑන්ක් තියෙන යුනිවර්සිටි 3ක් විතර, ආයෙ මැද රෑන්ක් තියෙන එකක් 3ක් විතර, ආයෙ පල්ලෙහා ටිකක් අඩුවෙන් රෑන්ක් තියෙන 3ක් විතර තෝරගෙන මම කියන්නේ මේ සිලෙක්ෂන් කරද්දී. එතකොට මේ හැම යුනිවර්සිටි එකටම ඇප්ලිකේෂන්ස් දානවා. ඒකේ බයොලොජි ඩිපාර්ට්මන්ට් එකක් හරි මොකක් හරි ඔයාලට රිලේටඩ් ඩිපාර්ට්මන්ට් එකක් තියෙනවා. නමුත් මම ඇප්ලිකේෂන් ප්‍රොසෙස් එකේදී මම කරේ මට කැමැති හිතෙන විදිහේ රිසර්ච් කරන කට්ටිය ටිකක් හොයාගෙන මම එයාලට ඊමේල් එකක් ලියලා යවනවා.
මම මෙන්න මේ ඔයා කරන මේ වගේ ඒවාට කැමති එහෙම කියලා. ගොඩක් වෙලාවට අර කලින් මම කියපු විදිහට නිකම්ම යුනිවර්සිටිස් වලට දැම්මොත් සමහර වෙලාවට සමහරලාට ඔයාලට රිප්ලයි එකක්වත් නැති වෙන්න පුළුවන්. අන්තිමට ඔයගොල්ලෝ ගොඩාක් සල්ලි වියදම් කරලා යුනිවර්සිටි එකෙන් රිප්ලයි එකක්වත් නැති වෙනවට වඩා මම අර ඇප්ලිකේෂන් ප්‍රොසෙස් එකේදී නම් හිතන්නේ හොඳම විදිය කියලා ඒ යුනිවර්සිටිස් වල ඉන්න අයට පොඩ්ඩක් ලියලා ප්‍රොෆෙසර්ස්ලාට හරි ඒ ඩිපාර්ට්මන්ට් වලට හරි ලියලා ඔයාලට ඔපචුනිටි එකක් තියෙද යන්න පුළුවන්ද කියලා එයාලගෙන් කන්ෆර්මේෂන් එකක් හරි එයාලගේ පොසිටිව් මොන හරි රෙස්පොන්ස් එකක් තියෙනවා නම් ඒ යුනිවර්සිටිස් වලට ඇප්ලයි කරන එක ඇත්තටම වැඩිපුර හොඳයි අර නිකන් හිතුමතේ යුනිවර්සිටිස් වලට ඇප්ලයි කරනවට වඩා මට හිතන එක මේ දැම්ම කියලා තියෙන එක හොඳයි කියලා. එතකොට ඔයාලා ඒක දැනගෙනම ඉස්සරහට එන නිසා ඒ ඇරුණාම දැන් මම මෙහි මගේ රිසර්ච් එක මම කලින්ත් මගේ අන්ඩර් ග්‍රැජුවේට් රිසර්ච් එක ගැන කතා කරපු නිසා මම මගේ මාස්ටර් රිසර්ච් එක ගැන කිව්වොත් මම මෙහෙදි කරන්නේ drought effect on induced defenses in Asclepias viridis කියලා. මම මෙහෙදිත් plant එකක් ගැනම තමයි කරන්නේ. නමුත් මම ලංකාවේදී කරේ taxonomy systematics වගේ related එකක්. නමුත් මම මෙහෙදි කරන්නේ ඒක සම්පූර්ණයෙන් deviate වෙලා තියෙනවා taxonomy වගේ පැති වලින්. මේකෙදි මම කරන්නේ මේ කොහොමද ecology එක ගැන. මේ ecology ecophysiology ගැන තමයි plant එකක. එතකොට අර කවුරු හරි හිතන් ඉන්නවා නම් ලංකාවේ කරපු රිසර්ච් එකට සම්බන්ධ ඒ රිසර්ච් එකම ඇවිල්ලා මෙහෙත් කරන්න ඕනේ ඒ ඩිසිප්ලින් එකමයි මෙහෙ ග්‍රැජුවේට් ස්ටඩීස් කරනකොට කරන්න ඕනේ කියලා නෑ. ඇත්තටම එහෙම දෙයක් නැහැ. මේ ඔයා ඒක මම අර කලිනුත් කිව්වා වගේ ඔයාලට කොච්චර හොඳට ඔයාව රිප්‍රසන්ට් කරගන්න පුළුවන්ද කොච්චර හොඳට ඔයාගේ තියෙන දක්ෂතා මේගොල්ලන්ට එළියට අර ඇප්ලිකේෂන් එක දාද්දි කොච්චර හොඳට පෙන්වන්න පුළුවන්ද කියන එක මත ඒක සම්පූර්ණයෙන් ඩිපෙන්ඩ් වෙනවා. ඔයාට ඕන යුනිවර්සිටි එකට යන්නත් ඔයාට ඕන රිසර්ච් මොන හරි කරන්න ඕන එක තෝර ගැනීමේදීත් ඇත්තටම ඒක හරිම වැදගත් වෙනවා. ඒ අරුණාම මට කියන්න තියෙන්නේ ආයෙම දැන් ඊළඟට බලනවානේ මොනවද දැන් මෙහෙම ග්‍රැජුවේට් ස්ටඩීස් වලට ඇවිල්ලා මොකක්ද ඔපචුනිටි එක. දැන් සමහර අය නම් කෙලින්ම යාලට ලෙක්චරර් කෙනෙක් වෙන්න ඕන නිසා ඔන්න ග්‍රැජුවේට් ස්ටඩීස් වලට එනවා. සමහර අය එහෙම කැමති නැහැ. නමුත් එයාලට මාස්ටර්ස් එකක් හරි PhD එකක් හරි කරන්න උවමනාව තියෙනවා. නමුත් එතනින් එහාට ඔයගොල්ලෝගේ කැරියර් එක මොකද්ද වෙන්නේ කියලා දන්නේ නැතුව මේ ග්‍රැජුවේට් ස්ටඩීස් කරන අයත් ඉන්නවනේ. දැන් මම USA වල ඉන්න නිසා මම දන්නේ මෙහෙදී නම් මම ගොඩක් මාස්ටර් එක නිසා නෑ එහෙම නැත්නම් PhD එක කරන අයට උනත් මෙහෙ STEM ෆීල්ඩ් එකේ මොන හරි ග්‍රැජුවේට් ස්ටඩීස් කරනවා නම් එයාලට OPT කියලා එකක් හම්බ වෙනවා. අවුරුදු 3ක් ඒ OPT කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට තවදුරටත් ඉගෙන ගන්න ඕනේ නැත්තම්. ඒ කියන්නේ තවදුරටත් සමහරට ඒ කියන්නේ මාස්ටර් කරන කෙනෙක්ට PhD කරන්න ඕනේ නැත්තම් PhD කරන කෙනෙක්ට පෝස්ට් ඩොක් එකක් කරන්න ඕනේ නැත්තම් ඔයාලට ඒ OPT කියන එක කරන්න පුළුවන්. ඒක ඔප්ෂනල් ප්‍රැක්ටිකල් ට්‍රේනින් කියලා එකක්. එතනදී ඇත්තටම තව ඒකෙදි වෙන්නේ ඉගෙන ගැනීමක් තමයි. නමුත් ඔයාට පුළුවන් මෙහි තියෙන කම්පැනි එකකට ජොයින් වෙලා මොකක් හරි ඒකෙදි ඔයාලට එක්ස්පීරියන්ස් ගන්න පුළුවන්. ඒ අතරතුරදී ගොඩක් අය මෙහෙදි කරන්නේ ඒක හරහා තමන් තව ඉස්සරහට ජොබ් එකක් කරන්න පාර හදාගන්න එක තමයි ඒකෙදි කරන්නේ. ඒ අරුණාම නැත්නම් මාස්ටර් එකක් එන කෙනෙක්ට තව දුරටත් ඉගෙන ගන්න ඕන නම් එයාට පුළුවන් PhD එකකට යන්න ඕන තරම් යුනිවර්සිටිස් වලට ඇප්ලයි කරන්න පුළුවන්. විශේෂයෙන් මෙහි මාස්ටර් එකක් තියෙනවා නම් තව යුනිවර්සිටි එකකට යන්න පුළුවන් සම්භාවිතාවය ගොඩක් වැඩි. සහ PhD එකක් කරලා ඉස්සරහට තවත් ඉගෙන ගන්න ඕන නම් පෝස්ට් ඩොක් කරන්න පුළුවන්. ඕවා තමයි ඉස්සරහට ඒ කියන්නේ මාස්ටර්ස් හරි PhD හරි මොන හරි ග්‍රැජුවේට් ස්ටඩීස් කරන කෙනෙක්ට මෙහි රට ඇතුලේ තියෙන ඔපචුනිටිස් විදිහට මම දකින්නේ ඕනනම් මෙහි දිගටම ජොබ්ස් කරන්න හරි නැත්නම් ඉස්සරහට ඉගෙනගෙන මම දන්න ඕනතරම් ලංකාවෙන් ආපු ස්ටුඩන්ට්ස්ලා ඉන්නවා. එයාලා මෙහි ෆැකල්ටි වලට ජොයින් වෙලා තියෙනවා. නැත්නම් මෙහි හොඳ ජොබ්ස් කරන අය ඉන්නවා. ඒව තමයි ඇත්තටම මම හිතුවේ මේ වෙලාවේ ඉස්සරහට දැන් ඩිපාර්ට්මන්ට් එකට ජොයින් වෙන්න ඉන්න ඔයාලට කියන්න ඕනේ කියලා මොනවද ඔපචුනිටිස් කියලා ලංකාවේ හිටියත් සහ ලංකාවෙන් පිටට ගියත්. මම දන්නේ USA ගැන විතරයි. ඒ අරනහම ඇත්තටම මම හිතනවා අනිත් රටවල් වලත් ඒ වගේ එහෙම ඇති කියලා ග්‍රැජුවේට් ස්ටුඩන්ට් කෙනෙක්ට තියෙන ඔපචුනිටිස්. ඒ අරුණාම මම මොන හරි තව කියන්න ඕනේද කියලා තප්ති හරි දේවින්දි හරි පොඩක් කියනවා නම් මම
මිස් මං හිතන්නේ අපේ ඔඩියන්ස් එකට හොඳ අයිඩියා එකක් එන්න ඇති කොහොමද මේ දේවල් හරියට මැනේජ් කරගන්නේ කියලා. Thank you. හරි thank you. Good luck. Thank you. thank you නිමානි මිස්. මම ඊළඟට අපේ ඩිස්කෂන් එකට ආරාධනා කරන්නේ මුදිත් සර්ට. මුදිත් සර් කියන්නේ ප්‍රභාත් සර් වගේම බයෝඉන්ෆර්මැටික්ස් ස්පෙෂල් ඩිග්‍රී එකක් කරපු කෙනෙක්. එතනින් එහාටත් සර් ජෙනෙටික්ස් ජීනොමික්ස් සම්බන්ධව දැන් ස්ටඩි කරනවා. සර් PhD එක කරන්නේ USA වල ආවා ස්ටේට් යුනිවර්සිටි එකේ. ඒ වගේම තමයි මුදිත් සර් කියන්නේ හිටපු බොට්ස් ඔෆ් ප්‍රෙසිඩන්ට් කෙනෙක්. ඉතින් අපි කැමතියි දැනගන්න සර්ගේ යුනිවර්සිටි එක්ස්පීරියන්සස්, සර් කොහොමද යුනිවර්සිටි ලයිෆ් එක එන්ජොයි කළේ, ඒ වගේම බොට්සොක් එකේ වැඩ, එක්ස්ට්‍රා කරිකියුලර් ඇක්ටිවිටීස් and ඇකඩමික්ස් බැලන්ස් කරගත්ත විදිහ, සහ සර්ගේ කරන්ට් ස්ටඩි ඒරියාස් and මොනවද තියෙන ෆියුචර් ඔපචුනිටීස් කියලා. මුදිත් සර්. ඔව් මම ඇහෙනව නේද? ඔව් සර් ඇහෙනවා. ඔව් මුලින්ම බොහොම ස්තුතියි මට ආරාධනා කරාට මේ වැඩසටහනට. ඒ වගේම ගොඩක් සතුටු වෙනවා අත්‍තරම මේ අද ප්‍රෝග්‍රෑම් එකට ෆස්ට් ඉයර් සෙකන්ඩ් ඉයර් කට්ටිය ඉන්න එක ගැන. මොකද ඒගොල්ලෝ තමයි අත්‍තරම මුලින් ඉඳලම දැනගන්න ඕනේ කොහොමද තමන්ගේ ඉස්සරහා අනාගතේ ප්ලෑන් කරන්න කියලා. ස්ටඩීස් හෝ ජොබ් එකකට යනවා නම් ඒ පැත්ත. ඉතින් මුලින්ම යුනිවර්සිටි එක්ස්පීරියන්ස් එක ගැන අහපු හින්දා මම පටන් ගන්නම් ආපු කාලේ ඉඳලා. මම යුනිවර්සිටි එකට එන්නේ 2014 ෆස්ට් ඉයර් ස්ටුඩන්ට් කෙනෙක් විදිහට. යුනිවර්සිටි එකේ ඇත්තටම යුනිවර්සිටි ලයිෆ් එක ගැන ගත්තොත් එහෙම මුළු අවුරුදු 4ෙම වගේ වැඩිපුරම ඇත්තටම කරේ එක්ස්ට්‍රා කරිකියුලර් ඇක්ටිවිටීස් ගැන අහපු නිසා. යුනිවර්සිටි එකේ මුළු අවුරුදු 4ෙම වගේ මීඩියා සම්බන්ධයෙන් වැඩ කළා. යුනිවර්සිටි එකට එන්න කලිනුත් මම ඒකේ වැඩ කරලා තියෙනවා. ඊට පස්සේ යුනිවර්සිටි එකට ආවට පස්සෙත් මීඩියා වැඩ ගොඩක් කරා. යුනිවර්සිටි එක ඇතුලේ සහ එළියේ. ඊට පස්සේ බේස්බෝල් ප්ලේ කරා අවුරුදු 4ම යුනිවර්සිටි එක වෙනුවෙන්. ඉතින් ග්‍රවුන්ඩ් එකේ තමයි වැඩිපුරම හිටියේ. ග්‍රවුන්ඩ් එකේ තනකොළ ගහක් ගන්න දන්නවා. ඉතින් ඒ වගේම තප්පිකේ වගේ බොට්සොක් ප්‍රෙසිඩන්ට් හිටියා යුනිවර්සිටි එකට ඩිපාර්ට්මන්ට් එකට ජොයින් වුණාට පස්සේ 2016 17 මම හිතන්නේ. ඊට පස්සේ ඊට අමතරව යුනියන් එකේ සෙක්‍රටරි විදිහට හිටියා වැඩ කළා. ඉතින් අතරම එක්ස්ට්‍රා කරිකියුලර් ඇක්ටිවිටීස් තමයි වැඩිපුරම ආසාවෙන් යුනිවර්සිටි එකේ කරේ ඇකඩමික්ස් වලටත් වඩා. හැබැයි ප්‍රධානම දේ තමයි එක්ස්ට්‍රා කරිකියුලර් ඇක්ටිවිටීස් මොන දේ කරත් ඔයගොල්ලෝ එන්නේ යුනිවර්සිටි එකට ඩිග්‍රී එක ගන්නනේ, ඇකඩමික් කරගන්නනේ. ඒ නිසා එක්ස්ට්‍රා කරිකියුලර් ඇක්ටිවිටීස් මොන දේවල් කරත් ඔයගොල්ලෝ කරගන්න ඕනේ ඇකඩමික්ස්. ඒ කියන්නේ ඩිග්‍රී එක හොඳට ගන්නයි ඕනේ. ඉතින් මම එක්ස්ට්‍රා කරිකියුලර් ඇක්ටිවිටීස් ගොඩක් කරා වුණාට මගේ ඇකඩමික් පැත්තෙනුත් මට අවශ්‍ය දේ මම කරගත්තා. ඉතින් ඒක තමයි වැදගත්ම දේ. ඉතින් ඒ දෙක මැනේජ් කරගෙන කරගන්න ඕනේ. මම දන්නේ නැහැ වෙලාව තියෙද කියලා මට මේ දේවල් ගැන ඔයාලට කියන්න. නමුත් තමන්ගේ ක්‍රමය තමන් අඳුර ගන්න ඕනේ. ඔයගොල්ලෝ එක්ස්ට්‍රා කරිකියුලර් ඇක්ටිවිටීස් ගොඩක් කරනවා නම් ඇකඩමික්ස් සහ එක්ස්ට්‍රා කරිකියුලර් ඇක්ටිවිටීස් කොහොමද බැලන්ස් කරගන්නේ කියන තමන්ගේ ක්‍රමය අඳුර ගන්න ඕනේ. ඒක එක එක්කෙනාගේ ක්‍රමය වෙනස් වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට සාමාන්‍යයෙන් මට ගොඩක් දවස්වලට දවසක් කර දවසක් වගේ ප්‍රැක්ටිසස් තියෙනවා. උදේ 7-8 වගේ ඉඳලා රෑ 7-8 විතර නිකන් ග්‍රවුන්ඩ් එකේ. එතකොට එහෙම වෙලා ඊට පස්සේ මම ප්‍රැක්ටිස් ඉවර වෙලා ගියාට පස්සේ මට කරන්න අවශ්‍ය දේවල් මොනවා හරි තියෙනවා නම් ඒ දේවල් එළි වෙනකන් හරි ඉඳලා ඒ දේවල් කරලා තියෙනවා. ඉතින් ඒක එක එක්කෙනාට වෙනස් වෙන්න පුළුවන්. සමහරුන්ට එහෙම කරන්න බැරි වෙන්න පුළුවන්. එතකොට තමන් කරන එක්ස්ට්‍රා කරිකියුලර් ඇක්ටිවිටීස් තමන් තෝරගන්න එක්ස්ට්‍රා කරිකියුලර් ඇක්ටිවිටීස් මොනවද කියන එක පොඩ්ඩක් අඳුරගෙන තමන්ට කරන්න පුළුවන් මොනවද කියලා අඳුරගෙන ඒ දේවල් කරන්න. ඉතින් තමන්ගේ සිස්ටම් එක තමන් අඳුර ගන්න ඕනේ. ඉතින් එක්ස්ට්‍රා කරිකියුලර් ඇක්ටිවිටීස් ගැන වැඩි කතා කරන්නේ එක්ස්ට්‍රා කරිකියුලර් ඇක්ටිවිටීස් ගැන නෙවෙයි කතා කරන්න ඇවිල්ලා තියෙන්නේ. ඉතින් හැමෝම කිව්වා වගේ පළවෙනි අවුරුදු දෙක ඉවරනාට පස්සේ මම මගේ ස්පෙෂල් එක විදිහට බයෝඉන්ෆර්මැටික්ස් තෝරගන්නවා. ඒකට හේතුව තමයි ෆස්ට් ඉයර් එනකොට අත්‍තරම අපි මොන වගේ ෆීල්ඩ් එකකට යනවද
මොන පැත්තකට යන්න පුළුවන්ද කියන දේවල් ගැන එච්චර ලොකු අයිඩියා එකක් තිබ්බේ නැහැ හැමෝම. එන නිසා එනවා වගේ එකක් තමයි ඇත්තටම A level ඉවරලා එනකොට ගොඩක් වෙලාවට කරන්නේ. මොකද අපි දන්නවා අපි බයොලොජි කරන්න යන්නේ කියලා. නමුත් ඒ පැත්තෙන් අපිට ඉස්සරහට යන්න තව මොනවද පාත්ස් තියෙන්නේ කියන එක ගැන අපි ඇත්තටම වැඩි අයිඩියා එකක් නැහැ. මම හිතනවා දැන් ඉන්න කට්ටියට අපිට වඩා ලොකු අයිඩියා එකක් තියෙනවා කියලා. නමුත් තාමත් ඒ ප්‍රශ්නේ ඇති. ඉතින් ෆස්ට් ඉයර් ආවට පස්සේ තමයි දැනගත්තේ අපිට මේ දේවල් කරන්න පුළුවන් කියලා. එතකොට මම දැක්කා බයෝඉන්ෆර්මැටික්ස් ඩිග්‍රී එක. ඊට පස්සේ මගේ ප්ලෑන් එක තිබ්බේ සෙකන්ඩ් ඉයර්ලා මම බයෝඉන්ෆර්මැටික්ස් තමයි මගේ ස්පෙෂල් එක විදිහට කරන්නේ. ඒක නිසා මම ෆස්ට් ඉයර් අන්තිම සෙකන්ඩ් ඉයර් මුල වගේ ඉඳන් සම්පූර්ණයෙන් බයෝඉන්ෆර්මැටික්ස් ෆෝකස් කරගෙන වැඩ කළා. ඒ වගේම අවුරුද්දක් ඉවරනාට පස්සේ මට බයෝඉන්ෆර්මැටික්ස් එක ස්පෙෂල් එකද සිලෙක්ට් කරන්න පුළුවන් වුණා. ඉතින් ඊට පස්සේ ඩිපාර්ට්මන්ට් එකට ආවට පස්සේ ඒක වෙනම එක්ස්පීරියන්ස් එකක්. මොකද ප්ලාන්ට් සයන්ස් ඩිපාර්ට්මන්ට් එක කියන්නේ මට කවදාවත් මම හිතන්නේ අමතක වෙන්නේ නැති තැනක්. දෙවෙනි ගෙදර වගේ. මොකද හැමෝම සපෝටිව් non academic staff මේ හැමෝම lecturers මේ හැමෝම මාරම සපෝටිව්. ඕන දෙයක් කතා කරන්න පුළුවන්. ඉතින් තමන්ගේ academic කොහොමද හදාගන්නේ, ඒ වගේම ඊට පස්සේ මොනවද කරන්නේ, ඕන දෙයක් ගැන ඕන වෙලාවක කතා කරන්න පුළුවන්. මාරම සපෝටිව්. ඉතින් ඊට පස්සේ බොට්ස්ටොක් එකට ජොයින් වුණා. ඩිපාර්ට්මන්ට් එකට ආවට පස්සේ බොට්ස්ටොක් එකේනොත් ගොඩක් outreach programs කරා. ස්කෝලර් වලට ගිහිල්ලා ලැබ්ස් හදලා දීලා ඒ වගේ අපි ගොඩක් දේවල් කරා. ඉතින් ඒවත් ඇත්තටම ජීවිතේට මාරම විදිහට ප්‍රයෝජනවත් වෙනවා. මොකද යුනිවර්සිටි එකෙන් එළියට යනවා කියලා කියන්නේ ඔයගොල්ලෝ රියල් වර්ල්ඩ් එකට යනවා කියන එක. යුනිවර්සිටි එක ඇතුලේදී අපි බොක්ස් එකක් ඇතුලේ වගේ තමයි ඉන්නේ. නමුත් ඇත්ත ජීවිතයට ගියාම ඔයගොල්ලන්ට ඇකඩමික්ස් විතරක් නෙමෙයි අවශ්‍ය වෙන්නේ. ඔයගොල්ලන්ට අනිත් ස්කිල්ස් අවශ්‍ය වෙනවා ඇකඩමික්ස් වලටත් වඩා ජීවත් වෙනකොට. ඉතින් එතකොට අර ටීම් වර්ක්, ටීම් එකක් එක්ක වැඩ කරලා, ප්‍රොජෙක්ට්ස් වල වැඩ කරලා ඒ වගේ තියෙනකොට ඔයගොල්ලෝ ජොබ් එකකට ගියා වුණත් ඔයගොල්ලන්ට ටීම් එකක් එක්ක ප්‍රොජෙක්ට් එකේ වැඩ කරන්න ලේසි. ඉතින් ඒ වගේ දේවල් ගොඩාක් මම ලබා ගත්තා මගේ ෆස්ට් ඉයර් to ෆෝර්ත් ඉයර් පළවෙනි අවුරුදු 4 ඇතුලේ. ඉතින් බයෝඉන්ෆර්මැටික්ස් ගැන කියනවා නම් මගෙන් මම හිතන්නේ ඊයේත් කවුරු හරි අහලා තිබුණා බයෝඉන්ෆර්මැටික්ස් වලට කෝඩින් ස්කිල්ස් ඕනේද, ඒ වගේ බෑග්ග්‍රවුන්ඩ් එකක් ඕනද කියලා. ඇත්තටම මම බයෝඉන්ෆර්මැටික්ස් ස්පෙෂල් එකට එනකොට මට කිසිම බෑග්ග්‍රවුන්ඩ් එකක් තිබ්බේ නැහැ කම්පියුටර් සයන්ස් හෝ කෝඩින් ගැන. කිසිම බෑග්ග්‍රවුන්ඩ් එකක් තිබ්බේ නැහැ. යුනිවර්සිටි එකෙන් කරපු කෝසස් කිහිපේ විතරයි. හැබැයි මට බයෝඉන්ෆර්මැටික්ස් වලට ආසාව තිබ්බා. ඒ නිසා තමයි මම බයෝඉන්ෆර්මැටික්ස් කරන්න ආවේ. ඉතින් ඒ වගේ තමයි ඕන කෙනෙකුට බයෝඉන්ෆර්මැටික්ස් කරන්න එන්න පුළුවන් ආසාව තියෙනවා නම්. ආසාව කියන එකෙන් මම කියන්නේ බයෝඉන්ෆර්මැටික්ස් කියන නමට තියෙන ආශාව නෙමෙයි. බයෝඉන්ෆර්මැටික්ස් කරන්න ඇත්තටම තියෙන ආශාව. ඒ කියන්නේ තමන්ට පැෂන් එකක් තියෙන්න ඕනේ මම මේ දේ කරනවා කියලා. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් ස්පෙෂල් එකට ආවට පස්සේ අවශ්‍ය කෙනෙකුට තමන්ට අවශ්‍ය වෙන රික්වයර්මන්ට්ස් නෙමෙයි අතන ස්කිල්ස්. ඒ කියන්නේ Python ඉගෙන ගන්න ඕන නම්, එහෙම නැත්නම් කෝඩින් ස්කිල්ස් ඉගෙන ගන්න ඕන නම්, කම්පියුටර් සයන්ස් ගැන දැනගන්න ඕන නම් මේ දේවල් ඕන එකක් දැනගන්න පුළුවන්. අද නැත්නම් අන්තර්ජාලයේ තියෙන ඕන දෙයක් ඔයගොල්ලන්ට ඉගෙන ගන්න පුළුවන්. කවුරුත් උගන්වන්න අවශ්‍ය නැහැ. ඉතින් මේ දේවල් ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන් අනිවාර්යයෙන්. ඒකට මම තව වෙන මොකක්ද කියන්න කලින් තව එක උදාහරණයක් කියන්නම්. මම ඒකේ ස්පෙෂල් එකට ආවට පස්සේනේ ඒ වුණාට ඇත්තටම මගේ ලැබ් එකේ මම දැන් වැඩ කරන ලැබ් එකේ පෝස්ට් ඩොක් කෙනෙක් ඉන්නවා. එයා බයෝඉන්ෆර්මැටික්ස් and කම්පියුටේෂනල් බයොලොජි PhD එක තමයි කරලා තියෙන්නේ. නමුත් එයා PhD එකට එනකොටත් බයෝඉන්ෆර්මැටික්ස් PhD එකට එනකොටත් එයාට කිසිම බෑග්ග්‍රවුන්ඩ් නොලෙජ් එකක් තිබිලා නැහැ කෝඩින් සහ කෝඩින් ලැන්ග්වේජස් ඒ දේවල් ගැන කිසිම බෑග්ග්‍රවුන්ඩ් නොලෙජ් එකක් තිබිලා නැහැ. නමුත් එයාගේ අනිත් දේවල් හොඳ නිසා එයාව ඒ ප්‍රෝග්‍රෑම් එක සිලෙක්ට් කරලා තියෙනවා. එයා ඇප්ලයි කරලා තියෙන්නේ එයාට ආස නිසා. මෙහෙට ආවට පස්සේ මම කියන්නේ මේ අන්ඩර්ග්‍රැජුවේට් කාලේවත් නෙමෙයි PhD එකේදී. මෙහෙට PhD එකට ආවට පස්සේ තමයි එයා පළවෙනි ඔයගොල්ලෝ දන්නවා කෝඩින් ගැන දන්න කට්ටිය hello world කියන එක තමයි නිකන් පළවෙනියෙන්ම හැමෝම ගහන එක. ඉතින් ඒක ගහලා තියෙන්නේ මෙහෙට ආවට පස්සේ. නමුත් එයා තමන්ගේ PhD එක ඉවර කරේ
තමන්ගෙම ටූල් එකක් මේ සයන්ටිෆික් වර්ල්ඩ් එකට දීලා. ඒ කියන්නේ එයා තමන්ගෙම ටූල් එකක් ඩිවෙලොප් කරලා තමයි එයාගේ PhD එක ගත්තේ. ඉතින් මම ඒ කිව්වේ ඕන කෙනෙකුට කරන්න පුළුවන් තමන්ගේ ෆීල්ඩ් එක මොකද්ද තමන් කලින් කරලා තියෙන මොකද්ද කියන එක අදාළ නැහැ. හැබැයි උවමනාව සහ අර ෆැෂන් එක කියන එක තියෙන්න ඕනේ. ඉතින් අර නිකන් නමට විතරක් ආසාවට ඇවිල්ලා හරියන්නේ නැහැ. ඊට පස්සේ පළවෙනි third year fourth year කාලේ ඇත්තටම අපිට බයෝඉන්ෆර්මැටික්ස් ස්පෙෂල් එකේ අපිට හැම ෆීල්ඩ් එකක්ම වගේ ටච් කරන්න පුළුවන් වුණා. ඒ කියන්නේ බයෝඉන්ෆර්මැටික්ස් යුනිවර්සිටි එකේ කොළඹ යුනිවර්සිටි එකේ බයෝඉන්ෆර්මැටික්ස් ස්පෙෂල් එක අපි හැමතැනම ඉගෙන ගන්නවා. ඒ කියන්නේ ශ්‍රී කිව්වා වගේ UCS එකේ අපිට කම්පියුටර් සයන්ස් තියෙනවා. අපි ෆිසික්ස් ඩිපාර්ට්මන්ට් එකේ කෝසස් කරනවා. අපි zoology එකේ කෝසස් කරනවා. ඉමුනොලොජි වගේ ඒවා. එතකොට කෙමිස්ට්‍රි එකේ අපි කෝසස් කරනවා. ඩ්‍රග් ඩිසයිනින් ඒ පැත්ත. එතකොට ප්ලාන්ට් සයන්ස් එකේ කොහොමත් අපිට කෝසස් තියෙනවා. ඉතින් මේ විදිහට හැම ඩිපාර්ට්මන්ට් ඒ වගේම අපි ස්ටැට්ස් ඉගෙන ගන්නවා. ඉතින් මේ වගේ හැම දෙයක්ම බයෝඉන්ෆර්මැටික්ස් ස්පෙෂල් එක ඇතුලේ අපිට ඉගෙන ගන්න පුළුවන් වුණා. ඒක අවශ්‍ය වෙනවා ඔයගොල්ලන්ට ඇත්තටම ඔයගොල්ලන්ගේ ෆැෂන් එක තියෙන. ඒ කියන්නේ බයෝඉන්ෆර්මැටික්ස් වලට ආවට පස්සේ ඒකෙත් එක එක පැති තියෙනවානේ. එතකොට ඕගොල්ලොන්ට ඇත්තටම මොකද්ද ඔයගොල්ලෝ ආස කියන දේ තෝරගන්න ඒක මාරම විදිහට වැදගත් වෙනවා. ඔයගොල්ලෝ ග්‍රැජුවේට් කරනකොට. ඒ කියන්නේ ග්‍රැජුවේට් වෙලා ඔයගොල්ලෝ හයර් ස්ටඩීස් කරනවා නම් එහෙම නැත්නම් ජොබ් එකකට යනවා නම් ඔයගොල්ලෝ මොන පැත්තටද යන්නේ කියන එක හදාගන්න බේසික් නොලෙජ් එක හම්බ වෙනවා. අර අවුරුදු third year fourth year කාලෙදී මොකද හැම ෆීල්ඩ් එකක්ම වගේ ටච් වෙන නිසා. ඒකට හොඳම උදාහරණය දැන් ශ්‍රී කිව්වා ශ්‍රී ගිහිල්ලා ඉන්න බයෝකෙමිස්ට්‍රි PhD එකට කියලා මම ඇවිල්ලා ඉන්නේ ජෙනෙටික්ස් ඇන්ඩ් ජීනොමික්ස් PhD එකට. මගේ යුනිවර්සිටි එකේම තියෙනවා බයෝඉන්ෆර්මැටික්ස් ඇන්ඩ් කම්පියුටේෂනල් බයොලොජි කියලා PhD එක. නමුත් මම ඇප්ලයි කරේ ඒ PhD එකට නෙමෙයි. මම ඇප්ලයි කරේ ජෙනෙටික්ස් ඇන්ඩ් ජීනොමික්ස් PhD එකට. ඒ මට ඒකට ආසාවක් ඇති වුණ නිසා. ඉතින් ඒ වගේ තමයි අපේ කියන්නේ බයෝඉන්ෆර්මැටික්ස් කරලා කෙමිස්ට්‍රි ඇප්ලයි කරපු කට්ටිය ඉන්නවා. බයෝඉන්ෆර්මැටික්ස් කරලා කියන්නේ ඕන පැත්තකට යන්න පුළුවන්. ඒ වගේම තමයි ඒක අනිත් පැත්තත් මම අර කලින් කියපු උදාහරණෙත් වගේ ඔයගොල්ලෝ යුනිවර්සිටි ලයිෆ් එකේ කරන්නේ මොකද්ද කියන එක ලොකුවට අදාළ වෙන්නේ අදාළ වෙනවා. නමුත් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ ෆීල්ඩ්ස් වෙනස් කරන්න. ඒක ගැන කියන්න ඕනේ. මොකද යුනිවර්සිටි එකේදී අපි හිතාගෙන ඉන්නා වගේ ඉරි ගහලා ප්‍රෝග්‍රෑම්ස්වත් ස්පෙෂල්ස්වත් මේ කිසි දෙයක් වෙන් වෙලා නැහැ. ඇත්තටම ඔයගොල්ලෝ එළියට යනකොට ඔයගොල්ලන්ට පුළුවන් ඒව ඔක්කොම ඕලැප් වෙලා තියෙන්නේ. වෙන එකක් කරන කෙනෙකුට තව එකක් කරන්න ලේසියෙන්ම පුළුවන්. ඉතින් ඊට පස්සේ ස්පෙෂල් එකේදී මම මගේ රිසර්ච් එක විදිහට කරේ බ්ලඩ් කැන්සර් එකක් ගැන. බ්ලඩ් කැන්සර් එකක් පහුගිය අවුරුද්දකදී කලින් අවුරුද්දකදී ඒ බ්ලඩ් කැන්සර් එකට ඒ බ්ලඩ් කැන්සර් ගැන වැඩි අපි කෝස් එක මොකද්ද ඒ වගේ ට්‍රීට්මන්ට්ස් ඒ වගේ දේවල් ගැන අපිට ලොකු නොලෙජ් එකක් නැහැ. ඉතින් ඒ බ්ලඩ් කැන්සර් එකේට අදාළ වෙන ප්‍රෝටීන් එකක් හොයාගෙන තිබුණා කලින් අවුරුද්දක රිසර්ච් එකේදී. නමුත් ඒ ප්‍රෝටීන් එකේ සීක්වෙන්ස් එක විතරයි අපි ගාව තියෙන්නේ. අපි ගාව තිබුණේ. ඉතින් මගේ රිසර්ච් එක උනේ මගේ ෆයිනල් පර්පස් එක උනේ ඒ ප්‍රෝටීන් එක කැරක්ටරයිස් කරන්න. ඒ කියන්නේ ප්‍රෝටීන් එකේ ස්ට්‍රක්චර් එක මොඩල් කරන්න, ඒ වගේම ප්‍රෝටීන් එක ඇනොටේට් කරන්න, ඇනොටේට් කරලා අන්තිමටම ප්‍රෝටීන් එකේ ෆන්ක්ෂන් එක මොකක්ද කියලා හොයාගන්න. ඉතින් මේ ෆන්ක්ෂන් එක හොයාගන්න පුළුවන් වුණොත් අපිට පුළුවන් වෙනවා මේ ඩිසීස් එකට එහෙම නැත්නම් මේ කැන්සර් එකට ට්‍රීට්මන්ට් එකක් අපිට සජෙස්ට් කරන්න. ඒ කියන්නේ ඒ සම්බන්ධව විස්තර හොයාගන්න පුළුවන් වෙනවා අපි මේකේ ෆන්ක්ෂන් එක දන්නවා. ඉතින් ඒක තමයි මගේ රිසර්ච් ප්‍රොජෙක්ට් එක උනේ. රිසර්ච් ප්‍රොජෙක්ට් එක ගැන කියනකොටත් මම මගේ රිසර්ච් එක ඕගොල්ලන්ට ඩිපාර්ට්මන්ට් එකෙන් රිසර්ච් ටොපික්ස් හම්බ වෙනවා. නමුත් ඔයගොල්ලන්ට අවස්ථාව තියෙනවා ඔයගොල්ලන්ට කැමති රිසර්ච් එකක් මොකක් හරි ඔයගොල්ලන්ගේ අදහසක් තියෙනවා නම් ඒක කරන්නත් ඔයගොල්ලන්ට අවස්ථාව තියෙනවා. ඉතින් මම කරෙත් ඒ වගේ මම මේ රිසර්ච් එක මගේ ඔළුවට ආවා කලින් පාර මෙහෙම එකක් තියෙනවා කියලා දැනගත්තාම ඒක නිසා මම ගිහිල්ලා කතා කරා අපේ ඉන්න ඇකඩමික් ස්ටාෆ් එකත් එක්ක. ඉතින් එහෙම තමයි මම මගේ රිසර්ච් එක කරේ. නැතුව මට ඩිපාර්ට්මන්ට් එකෙන් දුන්න රිසර්ච් එකක් නෙමෙයි. මගේ රිසර්ච් එකක් මම සජෙස්ට් කරලා තමයි මම රිසර්ච් එක කරේ. ඒක ඔයගොල්ලන්ටත් එහෙමයි. රිසර්ච් එකක් කරනවා නම් ඔයගොල්ලන්ට අවස්ථාව තියෙනවා ඔයගොල්ලෝ කැමති රිසර්ච් එකක් කරන්නත්. මම හිතනවා තවමත්
ඒකට අවස්ථාව දෙනවා ඇති කියලා ඩිපාර්ට්මන්ට් එකේ. ඊට පස්සේ ග්‍රැජුවේට් වුණාට පස්සේ ග්‍රැජුවේට් වුණේ 2018 අවුරුද්දේ. ඊට පස්සේ මේ හැමෝම වගේ යුනිවර්සිටි එකේ වැඩ කරා ටීචිං ඇසිස්ටන්ට් කෙනෙක් විදිහට. ඊට පස්සේ 2019 දී ඒ කාලෙත් ඇත්තටම ගොඩක් ලොකු එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් වුණු කාලයක්. ඊට පස්සේ 2019 දී අයෝවා ස්ටේට් යුනිවර්සිටි එකට PhD ස්ටුඩන්ට් කෙනෙක් වගේම ග්‍රැජුවේට් රිසර්ච් ඇසෝසියේට් කෙනෙක් විදිහට ජොයින් වුණා. මාගේ ලැබ් එකේ අපි වැඩ කරන්නේ ස්පොන්ජ් ජීනොමික්ස් එක. ඒ කියන්නේ ස්පොන්ජ් කියන්නේ ඒගොල්ලෝ තමයි පළවෙනි ඇනිමල් ෆයිලම් එක පළවෙනි ඇනිමල් ෆයිලම් එක. ඉතින් එතන ගොඩක් අපි ඒගොල්ලෝ ගැන දන්නවා ගොඩක් අඩුයි. මොකද ඇනිමල් මල්ටිසෙලුලරිටි කියන එක මුලින්ම ඉවෝල්ව් වුණේ ඒගොල්ලන්ගේ. ඇනිමල් මල්ටිසෙලුලරිටි කියන එකත් එක්ක තමයි කැන්සර් කියන එක ලෝකෙට ආවේ. ඉතින් ඒ දෙකම එකට යන දෙකක්. නමුත් අපි ඇනිමල් මල්ටිසෙලුලරිටි කොහොමද ඉවෝල්ව් වුණේ කියන එක ගැන තාමත් අපි විස්තර දන්නේ නැහැ. ඉතින් ඒක ගැන ඒ පැත්ත වැඩිපුර බාර කරලා තමයි අපි අපේ රිසර්ච් කරන්නේ. ඉතින් ඒ සම්බන්ධයෙන් අපි වැඩිපුර දැනගන්නවා කියන්නේ ඇනිමල්ස් ලගේ එහෙම නැත්නම් හියුමන්ස් ලගේ විශේෂයෙන් තියෙන කැන්සර් වලට ට්‍රීට් කරන්න අපිට ලොකු නොලෙජ් එකක් එනවා කියන එක. ඉතින් මම මේ දවස්වල කරන්නේ ජීනෝම් ඇනොටේෂන් ප්‍රොජෙක්ට් එකක්. ඒ කියන්නේ අපි ගාව ඒ කියන්නේ ජීනෝම්ස් එක්ක තමයි මම ගොඩක්ම වැඩ කරන්නේ ජීනෝමික්ස් එක්ක. අපි ගාව තියෙන අලුතෙන්ම සීක්වන්ස් කරපු ජීනෝම් එකක්. නමුත් ඒකෙත් අර APGC කියන ඒ අකුරු ටික විතරයි තියෙන්නේ. බේසස් මිලියන ගාණක් තියෙනවා. නමුත් කිසිම දෙයක් අපි ගැන දන්නේ නැහැ. නිකම් අකුරු ටිකක් විතරයි තියෙන්නේ. ඉතින් ඕනම දෙයක් සීක්වන්ස් කරාම ඒක අපි මුලින්ම ඇනොටේට් කරන්න ඕනේ අපිට ඒක ප්‍රයෝජනයක් වෙන්න. එහෙම නැත්නම් ඒකේ කිසිම ප්‍රයෝජනයක් නැහැ ජීනෝම් එකක් සීක්වන්ස් කරා කියලා. ඉතින් මම කරන්නේ ජීනෝම් එක ඇනොටේට් කරන එක. ඒ කියන්නේ මේකේ ජීන්ස් මොනවද? ජීන්ස් වල රීජන්ස් මොනවද? ඒවා කොයි තැන්වල තියෙන්නේ? ඒ වගේම ෆන්ක්ෂනල් ඇනොටේෂන් එකක් කරනවා මේ ජීන්ස් වල ෆන්ක්ෂන්ස් මොනවද? ඉතින් ඒ දේවල් ගැන විස්තර ප්‍රෙඩික්ට් කරන එක තමයි මුලින්ම කරන්නේ. ඒ වගේම තව ඇසෙම්බලින් කරන්න ඕනේ මුලින්ම ජීනෝම් එක. ඊට පස්සේ ඇනොටේට් කරන්න ඕනේ. ඒකට එක පයිප්ලයින්ස් වල පාවිච්චි කරනවා. මම පාවිච්චි කරන්නේ බ්‍රේක කියලා පයිප්ලයින් එකක්. ඊට පස්සේ අපිට පුළුවන් ජීනෝම් එකෙන් කියන්නේ නියුක්ලියර් ජීනෝම් එකෙන් අපිට පුළුවන් මයිටොකොන්ඩ්‍රියල් ජීනෝම් එක ප්‍රෙඩික්ට් කරන්න. ඉතින් අපි මයිටොකොන්ඩ්‍රියල් ජීනෝම් එවලූෂන් එක එහෙම නැත්නම් මයිටොකොන්ඩ්‍රියල් ප්‍රෝටියම් එවලූෂන් එක ගැනත් අපි ගොඩක් ඉන්ට්‍රෙස්ටඩ්. ඉතින් ඒ ගැනත් අපි ස්ටඩි කරනවා අපේ ලැබ් එකේ. ඉතින් ඒ පැත්ත තමයි මම මේ දවස්වල කරන්නේ මගේ රිසර්ච් එක විදිහට. ඔපචුනිටිස් ගැන කිව්වොත් එහෙම අර මම කලින් කිව්වා වගේ බයොඉන්ෆර්මැටික්ස් කියන්නේ ගොඩක් හැමදේම ටච් වෙන ෆීල්ඩ් එකක්, සබ්ජෙක්ට් එකක්. ඒකට ඔයගලන්ට ගොඩක් ඔපචුනිටිස් තියෙනවා. විශේෂයෙන්ම ලංකාවෙන් එළිය ඕන තරම් ඔපචුනිටිස් තියෙනවා. ඒ කියන්නේ බයොඉන්ෆර්මැටික්ස් වල ලොකු ඩිමාන්ඩ් එකක් තියෙනවා. මොකද බයොලොජි ඔයගොල්ලෝ කරන්න යනවා නම් ගොඩක් වෙලාවට කම්පියුටර් සයන්ස් කියන එක අනිවාර්යෙන්ම මේ දවස්වල මේ ලෝකේ යන විදිහට අනිවාර්යයෙන්ම හැමතැනම ටච් වෙනවා බයොලොජි වලට. ඉතින් බයොඉන්ෆර්මැටික්ස් කියන්නේ දවසින් දවස ඩිමාන්ඩ් එක තව තවත් වැඩි වෙන ෆීල්ඩ් එකක්. ඒ නිසා ඔයගොල්ලන්ට ජොබ්ස් ගැන සහ ඒ දේවල් ගැන කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අනිත් එක තමයි තව පොඩි දෙයක් කියන්න ඕනේ. මම බයොඉන්ෆර්මැටික්ස් තෝරගත්ත තව හේතුවක් තමයි මම කැමති මට නිදහසේ වැඩ කරන්න තියෙනවා නම් ඒක එක හේතුවක් බයොඉන්ෆර්මැටික්ස් තෝරගත්ත එක. ඒ කියන්නේ ඔයගොල්ලන්ට බයොඉන්ෆර්මැටික්ස් ප්‍රොජෙක්ට් එහෙම නැත්නම් රිසර්ච් ඕන තැනක ඉඳලා කරන්න පුළුවන්. වෙලාවක් නැහැ. උදේ වෙන්න පුළුවන්, රෑ වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ට පුළුවන් වෙලාවට කරන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩක්ම ෆ්ලෙක්සිබල්. තමන්ගේ කාලසටහන ගොඩක්ම ෆ්ලෙක්සිබල් බයොඉන්ෆර්මැටික්ස් කරනකොට මම දැන් වුණත් මම ගෙදර ඉඳන් තමයි ගොඩක්ම වැඩ කරන්නේ. යුනිවර්සිටි එකට යවෙනවත් අඩුයි. ඉතින් ඒ ෆ්‍රීඩම් එක නිසා එක හේතුවක් තමයි මම බයොඉන්ෆර්මැටික්ස් කරන්න පටන් ගත්තේ. ඉතින් මම හිතන්නේ මේ දේවල් තමයි මට ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ.
බොහොම ස්තුතියි මට මේ අවස්ථාව ලබා දුන්නාට. thank you sir අපිත් එක්ක මේ experience එක share කරගත්තට. ඉතින් අපේ session එකේ අන්තිම speaker විදිහට අපිත් එක්ක දැන් සම්බන්ධ වෙන්නේ සමල් කමිස්. ඇය වර්තමානයේ PhD candidate කෙනෙක් විදිහට University of Western Australia වල අධ්‍යාපනය ලබනවා. ඉතින් මේ වෙද්දී session එකේ අගහරියට එන හින්දා ගොඩක් දේවල් ගොඩක් විස්තර අපි කතා කරා. ඉතින් මේ වෙලාවේ මම කැමති මිස්සින් අහන්න මොකද අපේ නංගිලා මල්ලිලා අපිට අහලා තියෙන frequency ask question වලින් එකක් තමයි මේ PhD වලට හරි වෙනත් විදිහකින් higher studies වලට යනවා නම් මොන හරි external qualifications හදාගන්න ඕනද කියලා ගොඩක් ඒගොල්ලෝ අහලා තියෙනවා. ඉතින් මිස් ඒ ගැනත් සාමාන්‍ය මිස්ගේ undergraduate life එක ගැන කතා කරන ගමන්ම අපිට ඒ ප්‍රශ්නටත් මේ අවස්ථාවේ උත්තරයක් ලබා දෙන්න අපි කොහොමද ස්තුතියි. බොහොම ස්තුතියි මේ අවස්ථාව ලබා දීම ගැන. මම සමල්කා විජේවීර. මම undergraduate එක complete කරේ 2018. එතකොට 2019 graduate උනේ. biotechnology honors තමයි මම කළේ. ඊට පස්සේ අවුරුද්දක කාලයක් assistant lecturer කෙනෙක් විදිහට department එකේ වැඩ කරා. ඊට පස්සේ තමයි 2020 මාර්තු වල මම PhD එකට University of Western Australia වල Perth වල Western Australia වල තියෙන university එකට ආවේ. එතකොට දැන් මම තුන්වෙනි අවුරුද්ද ගත කරන්නේ මගේ PhD එකේ. ඇත්තටම දැන් මම ස්ටඩි කරන්නේ molecular mechanisms in salinity tolerance. ඒ කියන්නේ salinity tolerance mechanisms weak වල තමයි බලන්නේ මම තිරිඟු වල. එතකොට මේකේ ඇත්තටම මම proteomics related research එකක් කරන්නේ. proteomics කියන්නේ protein කියන්නේ genomics genes ගැන වගේ, transcriptomics RNA ගැන වගේ, proteins ගැන proteomics ගැන proteins ගැන කරන studies. එතකොට proteomics කියන වචනේ පවා මට අලුත්ම දෙයක්. ඒක කියන්නේ ඇත්තටම අපේ undergraduate එකේවත් අපි එහෙම කිසිම දෙයක් ඉගෙන ගත්තේ නැහැ. ඒකට ලොකුම හේතුව තමයි proteomics කියන එක ගොඩක් involve වෙනවා. එකක් gel based techniques තියෙනවා. ඒවා ඊටම historic ඒ කියන්නේ අතීතයේ පාවිච්චි කරපු techniques දැනට ගොඩක් පාවිච්චි වෙන්නේ mass spectrometry based techniques. ඉතින් mass spectrometers කියන්නේ ලංකාවේ ඇත්තටම ඉතාම සීමිතව තියෙන එකක්. මම දන්නවා mass spec එකක් තියෙනවා මේ medical faculty එකට නම්. ඉතින් අපිට ඒව නැහැනේ. එතකොට ඒ වගේ දේවල් අපි අලුතෙන්ම තමයි ඉගෙන ගත්තේ. ඉතින් මට නම් ඇත්තටම හැම දෙයක්ම මම අලුතෙන්ම තමයි ඉගෙන ගත්තේ. ඉතින් මම මේක කියන එකකින් ඔයගලන්ට මට ඇත්තටම දෙන්න ඕනුනේ ඔයාලා undergraduate එකේ හරි එහෙම ඉගෙන ගන්න දේවල් වලට limit වෙන්න එපා කියන එක. ඒ කියන්නේ ලෝකේ ඊට වඩා opportunities ගොඩාක් තියෙනවා. ඒ නිසා ඒ කියන්නේ ඔයගලන්ට අවස්ථාවන් ලක්ෂ ගණනක් තියෙනවා. කැමති දේ තමයි කරන්න ඕන. එතකොට මගේ undergraduate එක ගැන චුට්ටක් කියලා ඊට පස්සේ ආයෙ මම research එකට එන්නම්. undergraduate කරනකොට මම හිතන්නේ මේ important දේවල් දෙකක් තියෙනවා. එකක් තමයි ඉගෙන ගන්න එක. අනිත් එක තමයි සතුටෙන් يعني enjoy කරන එක. මම හිතන්නේ සාමාන්‍යයෙන් සමාජයට යන්න කලින් සමාජයට යන්න කලින් තියෙන හොඳම කාලේ තමයි ඒ යුනිවර්සිටි එකේ බැචලර්ස් එකක් කරන අවුරුදු 4. ඉතින් හොඳ යාළුවෝ සෙට් එකක් හම්බ වෙනවා නම් ඒ වගේම එක්ස්ට්‍රා කරිකියුලර් ඇක්ටිවිටීස් කරන්න පුළුවන්. තමුන්ට එක එක්කෙනාගේ හැකියාව අනුව සමහර අය ස්පෝර්ට් යන ස්පෝර්ට්ස් නම් බෑ. ඉතින් ඒ කියන්නේ තමුන්ට එක දැන් ඒතර සොසයිටිස් වල වැඩ කරන්න පුළුවන්. හැම මේ ස්පෝර්ට්ස් කරන්නේ නැත්නම් ඒ වගේ ජීවිතේට ඇත්තටම ඒක ලොකු දැනුම ප්‍රමාණයක් ලබා ගන්න අවස්ථාවක්. ඒ වගේ එක්ස්ට්‍රා කරිකුලර් දේවල් කරන එක. ඒ කියන්නේ දැන් මම යුනිවර්සිටි එකෙන් අයින් වෙලා කියන්නේ දැන් බොහෝ දෙනා එහෙමයි අයින් වුණාට පස්සේ තනියම වෙන රටකට ඇවිල්ලා තනියම හැම දෙයක්ම පොඩි දෙයක්ම තනියම කරගන්න එපා. ඒකට ඒ ජීවිතේට පුරුදු වෙන්න අඩිතාලමක් තමයි ගොඩක් වෙනස් දේවල් වෙනස් අත්දැකීම් ජීවිතේ අරගෙන තියෙන එක. ඉතින් ඒ අවස්ථාව ලබා ගන්න කියලා මම කියනවා. ඒ වගේම අපේ ඩිපාර්ට්මන්ට් එකට දැන් මම 2015 තමයි යුනිවර්සිටි එකට ජොයින් වුණේ. ඊට පස්සේ 2015
එනකොට මට කිසිම අයිඩියා එකක් තිබුණේ නැහැ මොකද මම කරන්න ස්පෙෂල් එක කියලා. ඉතින් මගේ දැන් කසින්ස්ලා එහෙම ඒගොල්ලන් කෙමිස්ට්‍රි කරලා තිබ්බ නිසා මම හිතුවේ කෙමිස්ට්‍රි තමයි ලෝකේ තියෙන එකම ඔප්ෂන් එක කියලා. ඉතින් ඊට පස්සේ අවුරුදු දෙකක් යනකොට මට තේරුණා ඒ කියන්නේ මෙච්චර opportunities තියෙනවා. දැන් මම තේරුම් ගත්ත මම pure sciences කියන්නේ plant science හරි zoology වගේ ඒවාට වඩා immunology වලට biotechnology වලට වගේ ඒවාට වැඩි කැමතියි කියලා. ඉතින් මම biotechnology select කරා මම ගස් කොළන් වලට ආස නිසා සහ ඇත්තටම මම හරිම interest වුණා මේ plant breeding and genetics and ඊට පස්සේ biochemistry molecular biology subjects plant science department එකෙන් offer කරපු ඒ subjects වලට ඇත්තටම ආස හිතුණා. තාර මැඩම්, සපුතංචි මැඩම්, අනිල් සර් ඒගොල්ලන් තමයි subjects ඉගැන්නුවේ. ඉතින් ඒ subjects වලට interest වෙච්ච නිසා තමයි ඇත්තටම මේ biotechnology කරන්න හිතුනේ. ඒ වගේම මම හිතන්නේ මම මේ අවුරුදු දෙක ඒ department එකේ ගත කරපු කාලේ ඒක waste එකක් වුණා කියලා පොඩ්ඩක්වත්. මොකද ඒ කාලේ ලබාගත් දැනුම සහ මේ support එක ඉතාම වැදගත් වුණා කියලා මම හිතනවා. මට ඒ undergraduate එක හොඳ විදිහට ඉවර කරගන්න first class එකක් එක්ක. ඒ ගත්ත first class එක මට ලොකු උපකාරයක් වුණා. හොඳ university එකකට join වෙන්න PhD එකක් කරන්න. ඉතින් මම කියන්නේ හැමෝම first class එකක් ගන්න ඕනේ කියලා. first class, second law එකට පවා masters opportunities ඕන තරම් masters PhD opportunities වලට යන අවස්ථාවල් තියෙනවා. ඒ නිසා මේ හැම වෙලෙම first class එකක් ගත්තොත් හොඳයි. ඒකට එහෙම ගන්නම ඕන කියලා දෙයක් නැහැ. ඉතින් ඊට පස්සේ මම research එක විදිහට කරේ මගේ 4th year එකේදී agrobacterium mediated transformation of rice to improve fungal pathogen tolerance to fungal pathogens කියලා කියන්නේ agrobacterium mediated transformation එකක් කරා chitinase කියන gene එක rice වලට කරේ plant එකට fungal resistance ලබා දෙන්න. එතකොට ඒ research එක කරේ තාර මැඩම් නුයි තව medical faculty එකේ මැඩම් කෙනෙක් නුයි එකතු වෙලා. එතකොට ඒකෙත් ඇත්තටම අපිට ඒකෙදි literature review ලියනවා. ඊට පස්සේ අපිට පොඩි project එකක් තියෙනවා survey එකක්. ඒකෙත් ලොකු report එකක් ලියනවා. මේ writing skills, speaking skills, communicating skills කියන ඒවා ඉතාම වැදගත්. රැකියාවකට ගියත් higher studies ගියත් masters PhD මොනවා කරන්න ගියත් ඉතාම වැදගත් කියලා මම හිතනවා communicate කරන එක. ඒ කියන්නේ වචන වලින් නෙවෙයි ලියන එක පවා ඉතා වැදගත්. ඉතින් ඒ වගේ දේවල් ගැන අපිට හොඳ අවබෝධයක් ලැබුණා. ඒ වගේම මම දැනට කරන research වල හරිම intense data analysis තියෙනවා. ඉතින් අපිට R කියන software එකට basis එක වැටුනේ මගේ undergraduate එකේදී. දැන් කියන්නේ කිසිම මම දන්න තරමට වෙන universities වල මේ biological science degree එකේ R course එකක් කරන්නේ නැහැ. At least අපි ඒ කියන්නේ R කියන එකට introduction එකක් අපිට දුන්නා හෂේන්ද්‍ර madam. එතකොට madamගේ R course එක කියන්නේ මට basics ඉගෙන ගන්න ගොඩක් උදව් වුණා. ඊට පස්සේ එතන ඉඳන් grow වෙන්න මම PhD එකට ආවට පස්සේ ඉතින් මම හරිම ස්තුතිවන්ත වෙනවා department එකට. කියන්නේ තිබිච්ච resources වලින් උපරිම දේවල් අපිට ලබා දෙන්න උත්සාහ ගත්තා කියලා මම හිතනවා. සහ ඒක ඒ අවුරුදු දෙක ගැන මම ඉතාම සතුටු වෙනවා. ඊට පස්සේ demonstrator කෙනෙක් විදිහට වැඩ කරන කාලෙත් ඉතාම හොඳයි. අත්දැකීම් කියන්නේ තමු ඉගෙන ගත්ත දේවල් අමතක වෙලා තිබිච්ච දේවල් මතක් කරගන්න, තව හොඳින් ඒවා ධාරණය කරගන්න කාලයක් මම හිතන්නේ ඒ කාලේ. ඊට පස්සේ දැන් මම කිව්වොත් එහෙම දැන් ඔයගොල්ලන් මගෙන් අහලා තිබුණේ මොනවද එක්ස්ට්‍රා දේවල් එකතු කරගන්න ඕන කියලා PhD higher studies වගේ කරනවා නම්. ඒකට higher studies වගේ කරන කෙනෙක්ට පළවෙනිම දේ තමයි එයාට ඩිග්‍රී එකේ හොඳ ක්ලාස් එකක් තියෙන්න ඕන. ඒ කියන්නේ හොඳ GPA එකක් තියෙන්න ඕන. ඒත් හැබැයි ඒක ලිමිටේෂන් එකක් නෙවෙයි. මම කිව්වා වගේ second law එකකට උනත් higher studies කරන්න පුළුවන්. pass එකකට උනත් higher studies කරන්න පුළුවන්. ඊට පස්සේ ඒ කියන්නේ අර ඒකට try කරන්න ඕන ප්‍රමාණය සමාජයට ටිකක් වැඩි වෙනවා. තමුන්ගේ ක්ලාස් එක ටිකක් අඩු වුණාම.
දැන් මමත් ගොඩක් try කරා. ඒ කියන්නේ මම ඕස්ට්‍රේලියාවට කැමති නිසා මම ඕස්ට්‍රේලියාව තමයි ගොඩක්ම try කරේ. ඉතින් මමත් සෑහෙන ප්‍රමාණයක් ලිව්වම තමයි responses කීපයක් එන්නේ. ඉතින් ඒ වගේ දේවල් වලට පසුබට ඒ කියන්නේ ඒ වගේ discourage වෙන්නේ නැතුව try කරන එක තමයි තියෙන්නේ. එතකොට ඉතින් opportunity එකක් ලැබෙන්න chance එක ගොඩාක් තියෙනවා. මොකද ලෝකේ සෑහෙන opportunities තියෙනවා. දැන් higher studies කරන ගොඩ දෙනෙක් එක කරනවා. ඉතින් තව දැන් first 2 years ඉන්නකොට තේරුම් ගන්න ඕන දෙයක් තමයි තමුන්ට දැන් communicating skills කොම යුනිවර්සිටි එකේ අපි කතා කරන්නේ මේ ඉගෙන ගන්න ඉංග්‍රීසි වලින්. එතකොට දැන් ඔයාට first semester second semester වගේ ඉන්න ළමයෙක් නම් ඒගොල්ලන්ට පුළුවන් නම් ඒගොල්ලන්ට තේරුම් ගන්න මට දැන් මගේ ඉංග්‍රීසි භාෂාවේ හැකියාව ටිකක් මදි. එහෙනම් මම මේකට පොඩ්ඩක් වැඩ කරන්න ඕනේ. ඒතර දැන් ඇත්තටම දැන් ඔයාට ඔයාගේ ස්ටයිල් එකක් තියෙනවනේ. පාඩම් කරන්න ඉගෙන ගන්න ඔයාගේ ස්ටයිල් එකක් තියෙන්න ඕනේ. දැන් ඉංග්‍රීසි ටිකක් අමාරු නම් මම හිතන්නේ ඔයා ටික වැඩිපුර වෙලාවක් ඉගෙන ගන්න එකට වැය කරන්න ඕන. එකක් තේරුම් ගන්න සහ පාඩම් කරන්න ටිකක් වැඩි වෙලාවක් යනවා. එතකොට first semester එකේ second semester එක වෙනකොට ඔයාට අවබෝධයක් තියෙනවා නම් මට මෙහෙම පොඩක් මම වැඩිපුර වැඩ කරන්න ඕන. මොකද මට තේරුම් ගැනීම ටිකක් අමාරු නිසා සහ මම පාඩම් කරන්න ඕනේ කියලා වැඩිපුර ඒ විදිහට තමගේ ෂෙඩියුල් එක හදාගන්න පුළුවන් නම් මම හිතන්නේ නැහැ මේ අන්ඩර්ග්‍රැජුවේට් එක කියන්නේ ඉතාලම අමාරු දෙයක් කියලා. මම කියන්නේ මට නම් හිතෙන්නේ ඒක ඕනම කෙනෙක්ට හොඳ ක්ලාස් එකක් එක්ක අචීව් කරන්න පුළුවන් ඒම් එකක් කියලා මේ බැචලර්ස් ඩිග්‍රී එකක් කියලා කියන්නේ. ඉතින් දැන් මම ඔයගලන්ට කලිනුත් කිව්වා වගේ මම කරන්නේ අලුත්ම ෆීල්ඩ් එකක රිසර්ච් එකක්. එතකොට මම ඉගෙනගෙන තිබිච්ච දේවල් ලිමිටේෂන් එකක් උනේ නෑ මට PhD එක කරන්න. ඒ නිසා මට කියන්න බෑ ඒක ඒ කියන්නේ ඔයාගේ අන්ඩර්ග්‍රැජුවේට් රිසර්ච් එක මත ඩිපෙන්ඩ් වෙන්න කියලා. එතකොට මට හිතෙන අනිත් දේ තමයි උගලන් යුනිවර්සිටි එකෙන් උගලන්ට ලැබෙන දේවල් වලට අමතරව හෝ දැන් අපිට third year එකේ end එකේදී අවස්ථාවක් ලැබෙනවා internship එකට යන්න. එතකොට ඔයාට ඉතින් බුද්ධිමත් විදියට හිතලා හොඳ තැනක internship එකක් හොයාගන්න පුළුවන් නම් මාසෙකට දෙකකට උනත් ඉතින් ඒ වගේ opportunities හම්බ වෙනකොට ඒව හොඳ විදියට පාවිච්චි කරන එක ඉතාම වැදගත්. එතකොට මම හිතනවා මොකක් හරි opportunity එකක් හම්බ වෙනවා නම් ඔයගන්ට research එක කරන්න හොඳ තැනක. ඒ කියන්නේ මොන හරි resources equipment වැඩිපුර තියෙන තැනක MRI එකේ හරි එහෙම ඊට පස්සේ ITI එකේ හරි ඔයාලට research එකක් කරන්න අවස්ථාවක් හදාගන්න පුළුවන් නම් අන්න ඒ වගේ අවස්ථාවකට යන්න කියලා මම ඔයගලන්ට කියනවා. ඒ කියන්නේ higher studies යන ළමයෙක් නම් මම හිතන්නේ ඒ වගේ opportunities හම්බ වෙන එක ඉතාම වටිනවා කියලා මට හිතෙනවා. එතකොට දැන් මෙහෙමයි දැන් higher studies වගේ දෙයක් කරනකොට ඉස්සෙල්ලා ඔයාලා දැන් හිතන්න ඕන ඔයාලා ඇත්තටම මේ ගැන passionateද කියලා. මොකද දැන් masters PhD වගේ එකකට ගියාට පස්සේ ඔයාට ඔයා ගැනත් බලාගෙන තනියම ගොඩාක් දේවල් කරගන්න සිද්ධ වෙනවා. එතකොට ඔයා ඇත්තටම මේ වගේ දෙයකට passionate නැත්නම් හරිම මේ අමාරුයි ඒක කරන්න. එතකොට ඒ නිසා ඉස්සෙල්ලා passionate නම් අර අවශ්‍ය දේවල් අවශ්‍ය requirements ටික තියෙනවා නම් ඒ වගේ දෙයකට try කරන්න ඕන. ඊට පස්සේ ඒ කියන්නේ දැන් ඔයාට ඔයාගේ මම හිතන්නේ මොකක් හරි subject area එකක් select කරගන්නකොට හරි හිතන්න ඕන දේවල් දෙකක් තියෙනවා. එකක් තමයි ඔයා ගොඩක් ඒ දෙයට passionate ද කියන එක. අනිත් එක ඒක ඔයාගේ future career එකට කොච්චර බලපානවද කියන එක. ගොඩක් passionate නැති වුණත් අමාරු දෙයක් වුණත් future career එකට ගොඩාක් බලපානවා නම් ඒක කරන එක තමයි හරි. එතකොට දැන් කියන්නේ එක විදිහක් තමයි ගොඩක් passionate නම් ගොඩාක් මහන්සි වෙලා තමන් ගොඩාක් මේ මහන්සි වෙලා තමුන්ගේ goal එකට යන්න try කරන එක. දෙවෙනි විදිහ තමයි දැන් industry එක job opportunities දිහා හොඳට බලලා මට එහෙනම් මගේ opportunities තියෙන මෙතන අන්න ඒකට ගැලපෙන විදිහට ඔයාගේ qualification හදාගන්න එක. ඒතර මම හිතන්නේ දෙකම වැරදි කියලා. දෙවිදියටම ඔයාලට successful වෙන්න පුළුවන්. එතකොට දැන් ඔයා දැන් subject area එකක් වගේ select කරනකොට මේ දෙකෙන් ඕන එකකට ඔයාලට යන්න පුළුවන්. ඒතර මම හිතනවා biotechnology කියන field එක ඔය දෙවිදියටම තෝරගන්න හොඳ field එකක් කියලා. හැබැයි ඔයා සිලෙක්ට් කරන දැන් ඔයා higher studies වගේ කරනවා නම් සිලෙක්ට් කරන රිසර්ච් එක හැම ඊටාම බුද්ධිමත්ව තීරණය කළ රිසර්ච් එක සිලෙක්ට් කරන්න ඕන. එතකොට
ඒ වගේ දේවල් තමයි මට කියන්න තියෙන්නේ. එතකොට job opportunities ගැන කතා කළොත් එහෙම දැන් උදාහරණයක් විදිහට දැන් PhD එකක් ඉවරුණාට පස්සේ අනිවාර්යෙන්ම postdoc කෙනෙක් විදිහට researcher කෙනෙක් විදිහට join වෙන opportunities තියෙනවා. ඊට පස්සේ academia වල lecturer කෙනෙක් professor කෙනෙක් වෙන්න gradually ඒ වගේ opportunities තියෙනවා. ඒ වගේම දැන් ඊට අමතරව එක රිසර්ච් ස්ටේෂන් වල රිසර්චර්ස්ලා විදිහට ටෙක්නිකල් ඔෆිසර්ස්ලා විදිහට එහෙම ජොයින් වෙන ඔපචුනිටිස් තියෙනවා. ඒක ඔක්කොගෙම අයින් වෙලා ඔයාට කම්ප්ලීට්ලි ඩිෆරන්ට්. ඒ කියන්නේ ඔයාගේ අවුරුදු කීපය අමතක කරලා ඔයාට වෙනම දෙයක් වුණත් කරන්න පුළුවන් ඒ අවුරුදු ගානෙන් පස්සේ. ඒ කියන්නේ ඔයාට ඒක එන්ජොයබල් නැත්නම්. නමුත් දැන් ඔයා PhD එකක් කරන කාලෙදී ඔයා acquire කරන අනිත් skills. ඒ කියන්නේ දැන් උදාහරණයක් විදිහට මගේ research field එකේ ගොඩක් statistics එහෙම use වෙනවා. එතකොට statistics එහෙම use වෙන field එකක ඔයා research එක කරනවා නම් ඒ knowledge එකෙන් ඔයාට statistician කෙනෙක් විදිහට data analyst කෙනෙක් විදිහට ඒ වගේ job එකකට යන්න පුළුවන්. එහෙම නැත්නම් දැන් ඔයා දැන් මම කරන්නේ proteomics based research. එතකොට proteomics වලදී ගොඩාක් මේ mass spectrometers use වෙනවා. එතකොට HPLC machines, LCMS, GCMS, chromatography වලට use කරන machines, ඒ machines use වෙනවා. එතකොට ඒ machines වල ඔයා හොඳට ඒක පාවිච්චි කරන්න පුළුවන් නම් technical officer කෙනෙක් විදියට ඒ machines handle කරන්න. ඒ වගේ jobs opportunities තියෙනවා. එතකොට ඒ වගේම දැන් science related දැන් PhD එකක් කරපු කෙනෙක් නම් science communication වලට related jobs තියෙනවා. science communication officer කියන එක ගොඩාක් universities වල ගොඩාක් research related තැන් වල තියෙන එකක්. එයාට තියෙන්නේ science related communication. ඒ කියන්නේ ගොඩාක් ලොකු research topics සාමාන්‍ය මිනිස්සුන්ට general public එකට තේරෙන විදිහට output එකක් විදිහට දෙන එක. ඒ කියන්නේ ඒකට නිකන් bioinformatics වගේ skills තියෙන කෙනෙක්ට නම් ඒවත් කරන්න පුළුවන්. ඒ කියන්නේ programming skills තියෙනවා නම් මොන හරි visual output එකක් විදිහට general public එකට තේරෙන විදිහට ඒක output එකක් විදිහට දෙන එක. එතකොට දැන් designing skills ඒ වගේ දේවලුත් එතනදී යොසන. ඒ කියන්නේ ඔයගලන්ගේ skills වලින් ගොඩක් වෙනස් එකකට එකක් වෙනස් විදිහේ මේ jobs වලට යන්න පුළුවන්. ඔයගොල්ලෝ හිතනවට වඩා වෙනස් දේවල් වලට. ඉතින් මට හිතෙනවා මම ගොඩක් කතා කරා කියලා. තව මොන හරි කියන්න දෙයක් තියනවද? ගොඩක් පැහැදිලි මිස්. Thank you very much. Okay. Thank you for the very informative and interesting discussion. Now it's time for the Q&A session. මම හිතනවා මේ discussion එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඒ වගේම තමයි නංගිල මල්ලිලා ඔයාලට මොන හරි තේරුම් නැති දෙයක් තියෙනවා නම් එහෙම නැත්නම් ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් ඒව ඉදිරිපත් කරන්න මේකයි අවස්ථාව. If you have any questions, you can direct it to our speakers now. You can unmute yourself and ask the questions, or you can send your questions through the chat box as well. You can use both Sinhala and English languages. I'm Sarala, and I do have a question for Supun sir. So everything you mentioned was very clear and informative, and also I would like to know if someone is not willing to go for higher studies, then what would be the future job opportunities for a plant science student? Supun sir. Hello. Can you hear me? Yes, sir. We can hear you. Okay. So yeah, considering career opportunities for plant science students after graduation, actually just having a BSc basic degree, you can go for several government jobs, like including administrative service, then scientific service, then planning service, and those kind of stuff. Especially you can go for scientific service sector. There are opportunities in forest department, then wildlife department, then botanic gardens,
also export agriculture departments. In those places, you can find like it is research officer jobs, also some kind of like administrative jobs. And in addition to that, there are chances in research officer positions in research institutes such as Tea Research Institute, Coconut Research Institute, and Rubber Research Institute. In those places, actually the thing is, when you are finding a job in those places, it's really competitive, because you have to sit for an exam. It's really competitive, like you have to compete with agriculture students and other kind of like biology students, and it's really limited. So it's kind of like kind of like competitive, but you can try for that. In addition to that, there are like teaching opportunities in government schools, also in international schools, for plant science students, also for biotechnology, even for bioinformatics. And also there are opportunities as research scientist in ITI, gene tech, those kind of places. So yeah, specifically I can mention about those scientific exams. Actually, scientific service exams is very good chance for botany students, because it's really like centered to administrative, like assistant directors, assistant conservation scientists, those kind of opportunities. Yeah, so I think it's clear for plant science students about after graduating what kind of opportunities you can find. So yeah. Thank you, sir. Thank you very much. I am Nuan Shashika, second year student. My question goes to biotech field. Do we have research labs, biotech related research labs in Sri Lanka? I think Krishan sir knows more than me, right, Krishan sir? Thanks, Amanda. Sorry, Malay, I missed your name. So anyhow, so to answer your questions, this kind of a tricky questions right now in Sri Lanka within the current situation, but I am not very familiar with the direct related biotechnology research labs, but there are few more because in the private sector also, you know, now the private sector is more moving towards the R&D and research and those kind of fields. And especially for the when it comes to the NGOs, those NGOs are moving towards the environmental conservation. Likewise, because of that, there are several upcoming labs, but I don't think there is a particular specific lab for biotechnology. But within the private sector organizations, there are few labs which you can use for the biotechnology, and they are seeking for the biotechnology capable students and biotechnology capable employees likewise. I think I answer your question. Don't know whether this kind of you look for this kind of an answer. Yes, sir. Thank you very much. Okay. And my another question, sir, do we have chance to participate in the like field visits of the other courses? Like if we do plant biotechnology, do we have chance to participate in field visits of plant science courses like I think actually, Nuan, I don't have a clear idea about how the things are going on the current situation, because I think I have passed out more than 7 or 8 years right now. So I think in some courses, in our cases, I think more than 60 to 70% of the both course units are same for plant sciences and plant biotechnology students. I don't know whether it's similar right now or not, but in those kind of things, in some common courses, both students can participate with that
field visit, but when it comes to the plant sciences, I think they do have more site visits than biotechnology students. I think Supun can answer this question more than me because I think he has involved with so many field visits, not like me. Nimani Miss, do you have anything to add? Actually, I think Rishan sir told everything, but like I saw a question in chat box asking about like if is there any advantages or disadvantages doing PhD directly after the undergrad without doing a master's. So for that question, like can I answer here? Is it okay? Yes, Miss. Yes, it's okay. Okay, like I have already put like response there, but I think like it's not like an advantage or disadvantage, but like there are some couple of universities, like some countries, especially like I think in Canada, they are asking for a master's degree if you want to apply for a PhD. So that's the that's some kind of issue. But like there are some universities in Canada as well, and also there are some universities in like most of the universities in USA. They don't ask for a master's if you have a 4-year specialized degree to if you want to apply for a PhD program. But the thing is, like, if you want to do a master's, you can come here and do a master's, and then you can extend it to a PhD program, or you can reapply for a PhD program. But like you have to spend two years in master's, and you have to spend like more years, like another 4 to 5 years for a PhD. Like, but if you have a master's here, and if you want to do a PhD, it can like decrease the amount of time you want to spend for a PhD, because you can transfer some credits. Like especially you can transfer if you are doing it USA or Canada, you can transfer some credit. Also, like in between, like the universities, even if it is in 2 different countries, especially if you are doing the same discipline. That's what I know. Like that's what I know. I don't know, like, is there some any other requirements or anything, but that's what I know. And someone also asked, are there any wet lab works for bioinformatics students in Sri Lanka? I really don't know about Sri Lanka. I think I only work at university, but like in here, I have seen like students who are doing graduate studies, they are doing wet lab as well, like bioinformatics work. I would like to add something for the first question about the master's. So, doing a master's is not compulsory in Australia if you have first class degree, 4-year honors degree first class with a first class. So the advantage of doing a master's before your PhD would be you'll be able to learn a lot of theoretical things that you missed in your undergrad that is required for your PhD. So it will be easier for you to do when you're doing your PhD. So it depends on your preference. If you like to do a PhD without a master's, it is okay. Doing a master's will give more knowledge. Yeah, that's it. I would like to add something to master's degree question. Actually, when you are doing a master's degree, it's really important to having a research component, because sometimes we have masters in Sri Lanka, we don't have research component, it's just coursework. Because they ask research experience for a PhD, then you should have that experience with you. Because of that, doing an MPhil is really, really important. Actually, it's like you will have better advantage doing having MPhil when you apply for PhD. So actually you can do MPhil in Sri Lanka. It's just like 2 to 3 years. You can complete MPhil degree and apply for a PhD. Or you can do a master's degree with a research component. I know there are like 3 master's degrees in our department. I don't know it's functioning now. Also in other universities, you can find those.
So I advise you to do a master's degree with a research component before apply for PhD. Especially for Canada, they ask, definitely they ask masters. So you should do a master's first, then go for a PhD. So if you have a master's in Sri Lanka with a research component, you can directly apply for PhDs in Canada, also in Europe. So I think it's really important. Thank you, sir. I'm Samali Dabire from second year. I want to know more details about the industry-oriented degree, which is horticulture and sustainable landscaping that is offering in plant science department. What is the job market for that field in both Sri Lanka and abroad, and what are the study field in that area? The horticulture degree was not there when we were studying, so it was very recently integrated. So I am not sure about it. I don't know the content and all. I'm not sure about others as well. Yeah. Yeah, same like me, because when we were there, that I think that is a newly introduced a course in it, agriculture and horticulture. But if I get Samali, your name is Samali, right? Samali, if I give you a brief understanding, yeah, about the current job opportunities in the industries in Sri Lanka. So I think, as I mentioned earlier, the first thing is now you are in the most suitable time to select whether you are doing higher studies or you are going to enter in the industrial field. I think that's the most important thing, and this is the most suitable time. You have to select whatever the pathway you are going to be in next few years and next couple of years. So if you are selected, you want to be an industrial person, or you want to move into the industrial field, I think there are so many job opportunities. I think Supun mentioned about some governmental opportunities, but if I give you a brief understanding about the industrial opportunities right now, because I'll start from the sustainability field, because as I'm working in that field right now, because you know that in a few years back, we didn't know that this sustainability, because but nowadays, because of this climate change and SDGs and several other international and local policies and protocols, everybody is moving for the sustainable businesses, and not in the earlier few. Actually, 2 years back, sustainability is only concentrated on the industrial or production related fields. But nowadays, the service-oriented sectors are also moving towards the sustainability-oriented businesses, like even from the bank. So because of that, those sustainability-oriented job opportunities are blooming up in Sri Lanka. Definitely in other countries, in not in Sri Lanka, definitely in other European countries, there's a high talkable topic nowadays. In Sri Lanka, also sustainability is a good field. So you mean that you are especially talking about agriculture and horticulture? Yes, definitely, agriculture and horticulture is a blooming field in Sri Lanka right now, because the earlier 2 or 3 years back, we just talk about the landscaping, and right now, but we are talking about how we are environmentally related horticulture and those kind of fields. And even for in the current situation in Sri Lanka, we have to increase the export right now. So in the agriculture field, there are so many job opportunities, and there are so many areas we can improve towards the export oriented field, because that is what we need right now as a country. So even if I give you a very brief example, so the tissue culture, I think in third year, both plant sciences and plant biotechnology students can
learn about the tissue culture. I saw that Professor Janika Hirupunegama madam was also commented on this chat box. So in that course, you can get so many knowledge, even so the practical knowledge, how you are going to do the tissue culture and those kind of things. So in those kind of agriculture related things, nowadays they are blooming up industries. So there are so many opportunities and so many, even after that, if you get and practical knowledge, and if you know the particular patterns and how you can do the tissue culture and anything, after that you can start your own business. So I think this is a very, very good field, especially for the whole, when it comes to horticulture and agriculture. So because of that, I think the plant department has initiate this kind of industrial oriented thing. So if you are willing to, if you are planning to move into the industrial field, I think this is a good start, get good startup, and no need to worry about that, because you will get so many job opportunities, Sri Lanka as well as in the other countries in the world. I'm Nandini Pala, second year undergraduate. Am I audible enough? Yes, Nandi. I'm Nandini Pala, second year undergraduate. Am I audible enough? Yes, Nandini, we can hear you. Okay. I have a question actually for the plant science special degree program. So basically for bioinformatics, definitely we have to have the computer science knowledge, but what if we have a bit degree or else the basic computer science knowledge, and how can that affect us when we are going to pursue our higher studies, maybe a PhD after doing a plant science special degree? How can that affect? Will it be a special skill or something? Hello, Nangi. So I think like it's really great you have this this kind of a degree, because like there are some like integrative disciplines you can like use that in like in maybe like you if you're doing some kind of research, especially for niche modeling, I know like they want a lot of coding and stuff. So yeah, it's like kind of a very good skill you can have. So like if you're doing research, and most of the times like ecological based research, you have to implement this kind of like IT work. So I know because some of my friends here, they are using this kind of knowledge. So like especially for niche modeling and stuff, you have to use some IT skills. So if you have this skill, that's a great opportunity. Like it opens some like broad opportunities for you, like because even if you don't know, you can still go and learn. But if you already have it, that's a really great opportunity, because when you looking for a degree program or looking for a research work, you can like always like think about, okay, I can do this as well. So I think like that's a special skill you have. So that's great. Thank you, Miss. And I have another question for plant science. It means when we are going to apply for PhD, I mean, for PhD higher studies, so how we are going to get the information about the universities and all? What sort of external sources? Is there any website or whatever it is that we can get information from? Okay. I can talk about Canada. So there is a website called Canadian Society of Ecology and Evolution. So they advertise kind of like openings for summer, for spring, and for winter. So you can refer that website. Normally you can find in that. Also there's another group in Quebec, because I was in Quebec in Canada. They have their separate group for forestry, also for ecology. So you can find opportunity from those. Also there's another source, find a PhD. So they normally advertise PhD opportunities in UK, also in Australia. So from those sources, you can easily find opportunities and apply for plant science PhDs. Thank you so very much.
And also Nangi, like if you want to find something in US, like we always use US news, and like what we used to do is what I used to do is like I was looking for like I was looking at the map, and like I was looking for the universities there, and like university listing and everything, and then like I was going for like each university website and looking for these like kind of opportunities. Usually I really don't know if they publish it somewhere. Like US news is really good opportunity if you want to do a degree in United States. Okay, thank you, Miss, very much. Okay. I am Lakshan and I am from second year. My questions are related to the bioinformatics field. My first question is, if we have a bioinformatics special degree, can we directly apply to the jobs in foreign countries, or should we need to do some higher studies before applying for those sort of opportunities? Hello. Hello. Shall I take this? Yeah. So that depends on the country. So I think there are some European countries where you can directly apply, but you would still need some. It all boils down to how much experience you have working as a bioinformaticist. So it's going to be very easy if you have a higher studies degree, like a PhD or at least a master's, when you're applying to foreign countries, and especially in United States, it's very difficult to find a job where you are directly applying from Sri Lanka, because if I'm not mistaken, those companies that have open positions, they are required to find someone that's residing in the country first, and if they have a hard time finding someone for the position from US itself, they would look for foreign applicants. Is that right, Mudit? Yeah, I think so. Because most of the times they look at the work experience and the projects they have worked on most of the times, not just the studies they have done. So if you have something to show, like a project, bioinformatics project or something like that, so that is advantageous, because you can show them that you can work and you can do the work that they are requiring. So I think those are the things about that. So most of the times, if you want to do a job, if you want to directly apply for a job in a foreign country, you can get some experience before applying. Like maybe you don't want to direct apply right after the graduation from the undergrad. So after working in Sri Lanka, maybe a few years working on projects, maybe you can work on projects from other countries as well, because as I told you, bioinformaticians and bioinformatics people can work from anywhere in the world. So you can, because I know some people in my lab also, and my PI means my professor. So he is working on some people from other countries, from India and from Pakistan. So they are doing some projects for our lab, but they are residing in their countries, India, Pakistan, in those countries. So you can do something like that. You can you can always contact people, because most of the professors are really helpful. So you can contact people in other universities, in foreign universities, and they are really supportive and they like that. So, and if you ask for some projects that you can work on, so they will
definitely let you to do that. So I think you can do those kind of things before applying for a job or anything like that. I think that is the And best to way. add to what you said, you can, if you, I think it does nothing stopping you from applying to jobs and higher studies institutions at the same time. You can do that and Yeah, get into I think whatever you like. this applies for not only bioinformatics but also any other field as well, as I know. You need to have experience because they look for that. They definitely look for that. If you are directly applying for job, we are not saying for higher studies. We are talking about jobs. It is same as like every field. You need to have experience. Okay, thank you, sir. My next question is, when we are going to do our higher studies in bioinformatics related fields, do we need to follow other external courses and qualifications like external BIT degrees, or the skills that we acquire through our undergraduate degree is enough to follow our higher studies? Yeah, definitely it is enough. So as I told you, when I was talking, I gave you an example as well. So definitely it is enough, but you can always learn by yourself because there are so many resources on the internet. And during the when you do the special as well, you need to do that. You need to learn by yourself because bioinformatics is like you cannot අපි කියන්නේ අර ගිරව දානවා කටපාඩම් කරනවා කියලා එහෙම කරන්න බෑ. So you need to understand it because there are so many theories. For example, I think you can ask from your immediate seniors, fourth years maybe, or the demonstrator. So they can tell you about that. There are courses like neural networking and what else? So there are courses like that. So there are so many theories in those courses, and you need to understand them. You cannot just katapadang and go to the exams and write those things. It will not work. So when you come to bioinformatics from your first year, second year, that's another change. So what we did in our third year, fourth year, and she will confirm it, we stick together and we learn from others. ඒ කියන්නේ මම දන්න දේවල් ශ්‍රීගෙන් අහගන්නවා, මම දන්න දේවල් තව එක්කෙනෙක්ගෙන් අහගන්නවා, මම දන්න දේවල් අනිත් අයට කියලා දෙනවා. ඒ වගේම අපි අට දෙනා we stick together, and that's the way to exams කොට දාගන්න. That's the way. So Sri, do you have anything to add? So I had one friend who had a bit who had done a bit course, and when he got into the third year, that was an advantage, but I don't think it's entirely necessary to have that. It would be an advantage, yeah. And yes, so yeah, so some of the courses that we did in third and fourth years are completely different from what we learned in the first 2 years. So definitely learning from others helped. And yes, yeah, Mudit said everything I needed to say. Yeah, what's that? Yeah, it happens naturally. So yeah, it happens naturally. Yeah, so don't worry right now. Yeah. When you go to the special degree, if you select the bioinformatics special degree, it happens naturally. And after few months, I think it will be easier if you work together. And we also had students from UCSC helping us. Yeah. So our campus culture helps with that, I guess. What was that?
And yeah, if you have any issues, you can always search, you can always Google. That's what we are doing now as well. Like if we get any error when we run, we don't know anything about that because there are millions of errors. And what we do is, if we get any error or if we don't know something, we always Google it. And there are so many resources, and there are so many people, there are so many unknown people that help us. That's how bioinformatics works. Yeah. And So if we get an error, also that's fun. So yeah, if we get an error, there's a big chance that someone else also got the same error and they have asked the question earlier. So yeah, most of the time just Googling helps. Yeah. We would get the exact answer to the question that we had earlier. Excuse me. Thank you very much, sir, for your answer. With that, I see there are no more questions. So this is the end of the Q&A session. So තව පොඩි දෙයක් yes, chat box එකේ මම දැක්කා lab works for bioinformatics students ගැන අහලා තියෙනවා. මේ ඒකේ හැබැයි ශ්‍රී ලංකා කියලා අහලා තියෙන්නේ. මම ශ්‍රී ලංකා ගැන ඇත්තටම ඔය කියන්නේ ඔයගොල්ලෝ වෙන ඔයගොල්ලෝ bioinformatics කරන්න යනවා නම් ඔයගොල්ලන් lab works කරන්න ඕන නම් කතා කරන්න පුළුවන් academic staff එකත් එක්ක මට මෙහෙම මම මෙහෙම කැමතියි කියලා. ඉතින් ඒ වගේ ඔයගොල්ලන්ගේ research plan එකක් තියෙනවා නම් ඒ දේවල් ගැන කතා කරලා ඒම research එකක් ඔයගොල්ලන්ගේ research එක විදිහට add කරගන්න පුළුවන්. මම හිතනවා ඒකට අවස්ථාවක් තියෙනවා කියලා. හැබැයි ලංකාවට වඩා ඇත්තටම ලංකාවෙන් එළියට ගියාම මම අර කලින් කතා කරනකොට කිව්වා වගේ එකක්වත් ඉරි ගහලා වෙන් වෙලා නැහැ. ඉතින් උදාහරණයක් විදිහට මම ලංකාවේ bioinformatics කරා වුණාට මම මෙහෙත් bioinformatics කරන්නේ. නමුත් මගේ කැමැත්ත සහ ආසාවක් තියෙන නිසා මම side project එකක් විදිහට wet lab project එකකුත් මීට මාසයකට දෙකකට කලින් පටන් ගත්තා side project එකක් විදිහට. ඉතින් ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලන්ට ඕන නම් bioinformatics කරලා සම්පූර්ණයෙන්ම wet lab කරන්නත් පුළුවන්. higher studies යනකොට ඔයගොල්ලෝ bioinformatics PhD එකට ගියා වුණත් ඔයගොල්ලන්ට පුළුවන් wet lab කරන්න. wet lab dry lab දෙකම කරන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ වෙන PhD එකට උදාහරණයක් ශ්‍රී ඉන්න biochemistry PhD එකේ ඒ වගේ PhD එකට ගියා වුණත් ඔයගොල්ලන්ට පුළුවන් bioinformatics කරන්න. ඒ කියන්නේ wet lab ම කරන. ඒ කියන්නේ තමන්ගේ අනිත් batchmates ලා කරන්නේ wet lab විතරක් වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ට පුළුවන් dry lab කරන්න. අනිත් ඔයගොල්ලන්ගේ lab mates ලා කරන්නේ batchmates ලා කරන්නේ dry lab විතරක් වෙන්න පුළුවන්. ඒනට ඔයගොල්ලන්ට wet lab උත් කරන්න පුළුවන්. ඒක සම්පූර්ණයෙන්ම තමන් join වෙන lab එක අනුව depend වෙනවා. ඒ ඔයගොල්ලන්ට ඒවා තෝරා ගැනීමේ නිදහස තියෙනවා. ඒ කියන්නේ flexibility එක සහ නිදහස කියන එක මාරම විදිහට තියෙනවා ඔයගොල්ලෝ higher studies යනකොට. and ඒකට අවශ්‍ය කරන basic knowledge එක ඔයගොල්ලෝ bioinformatics කරා වුණාට ඒ අවුරුදු දෙක ඇතුළතදී ඒකට අවශ්‍ය වෙන basic knowledge එක ඔයගොල්ලන්ට ලැබෙනවා. ඔයගොල්ලෝ සමහර විට undergrad research එක wet lab කරන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි ඒකට අවශ්‍ය knowledge එක ඔයගොල්ලන්ට ලැබෙනවා. ඒ techniques ඔයගොල්ලෝ ඉගෙන ගන්නවා. ඉතින් ඒවා ඊට පස්සේ පොඩ්ඩක් polish කරගෙන ඔයගොල්ලන්ට higher studies ගියාට පස්සේ ඒවා apply කරන්න පුළුවන් at real life research project වලට. ඉතින් ඒ නිසා ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒක අර bioinformatics වලදී අපි හැමදේම ඉගෙන ගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට අවශ්‍ය පැත්තකට ඒවා යොමු කරන්න පුළුවන්. ඔයගොල්ලෝ ඉස්සරහට යනකොට job field එකේ වේවා higher studies වේවා. Thank you. Thank you, sir. We've got a question from Pramod Dilshan through the chat box. What he's asking is, can you please elaborate more on switching fields? Like, can someone from a different background come into plant science or bioinformatics field? And also vice versa. If so, should those fields be interconnected, or can we switch between two entirely different fields as we progress in our career?
Sir or Miss? Yeah, definitely you can. Yeah, so I'm not sure if Definitely you can. Pramod is asking about while you are in your undergraduate degree or I think once you have when graduated. applying for, yeah, Yeah, then yeah, you can. So as definitely long you as you can. And can, sorry, yeah, go ahead. yeah, go ahead. So as long as you can back up your claims, like if you are getting into a data science career after doing bioinformatics, you can pick certain subjects from your undergraduate courses and say that I have done this, and that might help you in the while working in this position or something like that. So as long as you can defend your application for that position, you can change careers. Yeah, Yeah, having definitely. certain So experience in that field would definitely help. Yeah. yeah, so examples are us. So we did bioinformatics, and my PhD program is genetics and genomics, and she's PhD program is biochemistry. You can definitely change your fields, and most probably you will have to change the field. So sometimes your interested universities maybe do not have exact PhDs. So sometimes there are no PhDs, like the names are not similar when you go to higher studies. So then you need to select, choose a field or a program that suits for you, like suits for what you have done earlier in undergrad and what you need to do. So definitely you can change the fields. And also I think he's asking whether we can change the fields, entirely different fields. That also possible. That also possible because I know some people, they have done some biological science specials in Sri Lanka, and but they have applied for social science or something different, completely different. So definitely you can do it. But if there are some interconnections, that will be easier. So if there are no connections, connections, your undergrad degree and what we are applying for, you need to strongly say that I need to do it, and I have the passion for doing it. So you need to prove it. But if there are some kind of interconnections between fields, and there are connections between fields, so if there are interconnections, it will be easier. I would like to tell you about my experience. So if you're moving from mathematics or physical sciences to biological sciences, it would be difficult because I know some person who completed his PhD in physics, but now he wants to do something in like a PhD in biochemistry, but he had to go like based on it in my university, he had to do undergrad degree in biology, and then only he's allowed to do the PhD. So like I think intense huge differences between the fields will affect. Otherwise, if you have a biological science degree, then you could switch into any field related to biology, even to zoology field at some point. Yeah. Thank you, Miss. Thank you, sir. Sanjeev. I think that's the end of the Q&A session. So first of all, I would like to thank our guest speakers that have been today here to inspire your younger generation by sharing your experiences with us. So it was an amazing experience
for us to hear what you experience. So I think our audience got the maximum benefit out of this session. මුලින්ම බොට්සොප් වෙනුවෙන් මම ස්තුතිවන්ත වෙන්න කැමතියි අපේ ස්පීකර්ස්ලට. අපි වගේම පිරිසක් තමයි අපිත් එක්ක සම්බන්ධ වුණේ කොළඹ විශ්වවිද්‍යාලයේ විද්‍යාපීඨයේ ඉගෙනගෙන ඒ වගේම plant science department එකේ special degrees follow කරලා අද higher education කරන ඒ වගේම jobs වල නිරත වෙන බොහොම කාර්යබහුල පිරිසක් තමයි අපිත් එක්ක අද සම්බන්ධ වෙන ස්පීකර්ස් විදිහට. ඉතින් බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා බොට්සොප් එක වෙනුවෙන් අපේ audience එක වෙනුවෙන් අපිත් එක්ක සම්බන්ධ වුණාට. මේ කාර්යබහුල වෙලාවකදී අපිත් එක්ක සම්බන්ධ වෙලා experiences share කරගත්තට මම හිතනවා අපේ first years ලට second years ලට මේ අත්දැකීම් බොහොම වැදගත් වෙයි. ඒ වගේම අපිටත් වැදගත්. ඉතින් මුලින්ම ස්තුතිවන්ත වෙනවා ඒ සියලු දෙනාටම. ඒ වගේම අපිත් එක්ක සම්බන්ධ වෙච්ච audience එකේ ඉන්න හැම දෙනාටම ස්තුතිවන්ත වෙනවා බොට්සොප් එක වෙන්නේ. ඉතින් මේ memorable event එක මේ session එක මතක හිටින්න අපි screenshot එකක් ගන්න හිතුවා. ඉතින් මේ වෙලාවේ හැමෝටම ආරාධනා කරන්න කැමතියි කැමරා එක on කරලා ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න අපිට එකතු වෙන්න කියලා. Right, thank you. අපිත් එක්ක සම්බන්ධ වෙච්ච සියලු දෙනාටම බොහොම ස්තුතියි. ඉතින් බොට්සොප් වෙනුවෙන් ස්තුතිවන්ත වෙනවා. ඉතින් හැම දිනකටම සුබපත් වෙනවා. බොහොම ස්තුතියි අපිත් එක්ක සම්බන්ධ වුණාට.